සම්මා සම්බුදු සරණයි. අද මාතර ශ්‍රී පුෂ්පාරාම පිරිවෙන් විහාරස්ථානයට ඊ타මත්ම සුවිශේෂී දවසක්. ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් තෙමගුල සිදුවුණු වෙසක් මාසයේ තුල වෙසක් මාසයේ අවසාන දවස 31 වෙනිදා හැම දිනම සූදානම්ව සිටින්නේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ උතුම් බුදුබණ ටිකක් ශ්‍රවණය කරන්න. ප්‍රථමයෙන්ම මාතර ශ්‍රී පුෂ්පාරාම පිරිවෙන් විහාරාධිපති ශ්‍රී පුෂ්පාරාම පිරිවෙනේ නියෝජ්‍ය පරිවේනාධිපති සිරි සුමනතිස්ස ධර්ම විද්‍යාලයේ ප්‍රධානාචාර්ය ශාස්ත්‍රපති පණ්ඩිත අපේලමල් දෙනියේ ඉන්දරතන හාමුදුරුවන්ගේ අවවාද අනුශාසනා මඟ පෙන්වීම සහයෝගය ඇතිව මේ ලස්සන පින්කම අපේ පන්සලේ අද සිද්ධ වෙනවා. අද මේ පින්කම වෙනුවෙන් උපකාර කළ උදව් කළ හැම දෙනාටමත් ආශිර්වාද කරමින් අපි ප්‍රථමයෙන්ම ධර්මදේශකයාණන් වහන්සේට දෙහත් වට්ටිය පිළිගන්වා ආරාධනා කිරීම සඳහා මම මේ වෙලාවේ සිහිපත් කරන අපේ විදුලි ඉංජිනේරු පින්වත් ලහිරු හසරංග මහත්මයාට පින්වතුනි අද මේ ධර්මාසනයේ මත වැඩ සිටින්නේ ලංකාවේ බෞද්ධයන් අතර අබෞද්ධයන් අතරත් කීර්තිමත් ධර්මදේශකයාණන් වහන්සේ නම. ඒ තමයි අතිපූජනීය මහමෙවුනා වාසී අතිගෞරවනීය වන්දනීය වැලිමඩ සද්ධාසීල ස්වාමීන්ද්‍රයන් වහන්සේ. අපි උන්වහන්සේට නිරෝගී සුවය දීර්ඝායුෂ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් ධර්ම දේශනාවට ආරාධනා කරනවා. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. සාදු සාදු සා. පන්සිල් සමාදන් වීම පිණිස මං කීවට පසු කියන්න.
පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සතුන් මෙරීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සොරකම් කිරීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. වැරදි කාම සේවනයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. බොරු කීමෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මත්පැන් හා මත්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකීම නම් වූ සිල්පදය සමාදන් වෙමි. උතුම් තිසරණ සහිතව මා සමාදන් වූ මේ සීලය මෙලොව යහපත පිණිසද පරලොව සුගතිය පිණිසද අමා මහ නිවන සාක්ෂාත් කර ගැනීම පිණිසද උපකාර වේවා. සාදු සාදු සාදු. අපි තිරුවන් වන්දනා කරමු එකටම. ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ පනයිකෝ පච්චන්තං වේදිතම්බෝ විඤ්ඤෝහිති සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතු ශාවක සාමීචි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ
යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛිතං ලෝකස්සාති වන්දාමි චේතියං සම්බං සබ්බඨානේ සුපතිට්ඨිතං සාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකා පන්තෝ සම්බං්ඤුතං සත්තා වන්දේතං බෝධිපාදපං ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහං පිතේ නමස්සාමි බෝධි රාජා නමත්තුතේ සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමස්කාර වේවා බුදුරුවනට සෑමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා ධම්රුවනට සෑමදා නමස්කාර වේවා සංඝරුවනට සෑමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සෑමදා තිසරණ සරණ යමි සාදු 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 මේ පිම්බිමේ වැඩ සිටින උතුම් සෑ රජොන්ටද උතුම් බෝ සමිඳුන්ටද අපගේ নমස්කාරය වේවා සාදු සාදු පළමුවෙන් මම සිහි කරනවා මාහට ධර්ම විනය උගන්වන අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මාගේ ගුරු දෙවිඳුන් නිදුක් නිරෝගී දීර්ඝායුෂම ලබත්වා සාදු සා ශ්‍රී පුෂ්පාරාම පිරිවෙන් විහාරස්ථානයේ විහාරාධිපති තෙම්පත් අති ගෞරවනීය අවසරයි එළමල් දිනේ ඉන්ද්‍රරතන නායක ස්වාමි පාදයන්න් වහන්සේ ප්‍රධාන ඒ වගේම ශ්‍රී පුෂ්පාරාම පිරිවෙන් විහාරස්ථානයේ පරිවනාධිපති තෙම්පත් රූපවාහිනී ගුවන් විදුලි
ධර්මදේශකයාණන් වහන්සේ නමක් වන අවසරයි පූජනීය යටිගල ඥානසිරි ස්වාමිපාදයන්න් වහන්සේ ඇතුළු පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි පිනැති සංගරුවන බුදුසසුන බබලවමින් බොහෝ කාලයක් නිදුක් නිරෝගීව වැඩ සිටිත්වා කියලා සාදුකයන්. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද මේ පින්කම පැවැත්වීමේ අරමුණ ගැන අපේ පින්වත් ඥානසිරි නායක ස්වාමීන් වහන්සේ පිළිවෙලට ඉතාමත් පැහැදිලිව විස්තර කළා. ලහිරු පුතා ගැන කීව යුතු කරුණු විහාරස්ථානයේ හාමුදුරන් වහන්සේ නමක් විදිහට නොමසුරුව අපේ නායක ස්වාමීන් වහන්සේ මේ පිරිසට මතක් කළා. ඉතින් ඒ නිසා ඔබ කවුරුත් ඒ ගැන දැනුවත් වුණා. මේ පින්කම පැවැත්වෙන්නේ අදට 12 වෙනි විවාහ සංවත්සරය වෙනුවෙන් ලංකා විදුලි බල මණ්ඩලයේ විදුලි ඉංජිනේරු HV ලහිරු හසරංග මහත්මයා ඒ වගේම සුමුදු විජේසිංහ මහත්මියට ඒ දෙපළට ඒ පවුලේ දරුවන්ට දෙමව්පියන්ට සියලු දෙනාට ආශිර්වාද පිණිස. එතකොට ඒ වගේ මේ වගේ පින්කම් අපේ ස්වාමීන් වහන්සේ මතක් කළේ දෙමව්පියන්ගෙන් ලැබිච්ච ආభాසය. ඒ වගේම විහෙර විහාරස්ථාන පන්සල ඇසුරු කරලා ලැබිච්ච පන්නරය ඒ පවුලට උපකාරී වෙච්ච හැටි. දෙමව්පියෝ යහපත් මගේ ගිහිල්ලා දරුවෝ යහපත් මගේ යනවා නම් කියනවා ඒ දරුවන්ට සහජාත දරුවෝ කියලා. දෙමව්පියෝ නොමග ගිහිල්ලා දරුවෝ හරි පාරේ යනවා නම් ඒ දරුවන්ට කියනවා අතිජාත පුත්‍රයෝ කියලා. දෙමව්පියෝ ජීවිතේ වරද්දාගෙන අවුල් කරගෙන දරුවොත් ඒ පව්කාර ගොඩට වැටෙනවා නම් ඒ දරුවන්ට කියනවා අවජාතක දරුවෝ කියලා. දරුවෙකුට පුළුවන් තමන් අතිජාත වෙනවද සහජාත වෙනවද අවජාත වෙනවද කියලා තීරණය කරන්න. තමන්ගේ දෙමව්පියන් හරි මාර්ගය යනවා නම් ඒ මාර්ගය යද්දී තමන් සහජාතයි. දෙමව්පියන් වැරදිලා නම් තමන් හදා ගන්නකොට තමන් අතිජාතයි. ඉතින් අනිත් ඒවා ගැන කතා කරලා වැඩක් නැහැ. ඉතින් ඒ නිසා මේ ධර්ම දේශනාවට ලහිරු පුතාට ඒ අවස්ථාව ලැබෙන්න ඇත්තේ ඒ සත්පුරුෂකමත් ඒ දරුවන්ගේ හිත්වල තියෙන පින්වන්තකමටත් එක්ක. ඒ නිසා විවාහය කියන එක අපායක් කරගෙන මතක් කරනකොටත් තිත්ත වෙච්ච ලෝකෙක අපේ ස්වාමීන් වහන්සේ මතක් කළා වගේ අද අපේ විවාහ සංවත්සරය කියනකොට මොනවද අපිට දෙන්නේ කියලා මිනිස්සු අහනකොට ඒ අය දෙන්න පුළුවන් උපරිම දේ දුන්නා. දාන අතර ආමිෂ දානයයි ධර්ම දානයයි කියලා ගත්තොත් අන් අයට දෙන දේවල් අතර ධර්ම දානය අග්‍රයි. ඉතින් අග්‍ර දේ දෙනවා ඒ අය. මුළු ගමම එකතු කරලා. මං හිතන්නේ මෙයාලගේ වෙඩින් එකටවත් මේ ගම එකතු වෙන්න නැතුව ඇති. හැබැයි අද උපරිම දානය දෙනකොට එකතු වුණා. අනුග්‍රහ කිරීම දෙකක් තියෙනවා. ආමිෂයෙන් කරන අනුග්‍රහය, ධර්මයෙන් කරන අනුග්‍රහය. ආමිෂේ බෙදා හදා ගන්නවා කන බොන දේවල්. ධර්මයේ බෙදා හදා ගන්නවා. බෙදා ගැනීම අතර ධර්මයේ බෙදා ගැනීම අග්‍රයි. ඉතින් අද අග්‍ර දෙයකට අත තිබ්බා. ඒ වගේම ඉතින් දැන් ආයෙ රණ්ඩු වෙන්නත් බෑ. මොකද මේ ගමටම සෙත්පතලා ඒ ජෝඩුවට ආයෙ රණ්ඩු වෙන්න බෑ. ඒ නිසා තමන්ගේ ජීවිතේ අයහපත් පැත්තට මේකෙන්ම අගුල් දා ගන්න වෙනවා. ඉතින් ඒ නිසා මේ පින්කම අවසානයේ දරුවන්ට අපි පින් දෙනවා. පින්වන්ත යුවලක්, පින්වන්ත දරුවෝ. ඔයාලා අහලා තියෙන සෑම බුදුරජාණන් වහන්සේ නමක්ම මේ ලෝකෙට අනුශාසනා කරන්නේ සබ්බ පාපස්ස අකරණං කුසලස් උපසම්පදා සචිත්ත පරියුදපනං ඊතම් බුද්ධාන ශාසන.
පව් සියලු පව් නොකිරීම, කුසල් කිරීම, සිත දමනය කර ගැනීම තමයි බුදුරජාණන් වහන්සේලාගේ අනුශාසනාව. ඔයාලා අහලා ඇති සතර සතිපට්ඨානය කියලා එකක්. යෝගාවචරය පුරුදු කරන. මේ සතර සතිපට්ඨානයෙන් කරන්නේ සියලු පව් නොකිරීම, සියලු කුසල් කිරීම, සිත දමනය කිරීම. ඔයාලා අහලා ඇති සීල් රකින්නවා කියලා එකක්. මේ සීලෙන් කරන්නේ සියලු පව් නොකිරීම, කුසල් කිරීම, සිත දමනය කිරීම. සමාධියනොත් එහෙමයි. ප්‍රඥාවෙනොත් එහෙමයි. අපි ධර්මයේ හැසිරෙනවා කියලා කෙනෙක් කරනවා නම් එයා කරන්නේ පව් නොකිරීම, කුසල් කිරීම, සිත දමනය කිරීම. ඒකට අපිට ධර්මයේ හැසිරෙන්න බෑ කියලා කියන්නේ අපි අතින් පව් සිද්ධ වෙනවා, කුසල් මගහැරෙනවා, හිත දමනය නැහැ. ඕක තමයි ධර්මයේ හැසිරෙන්නේ නැහැ කියන්නේ. පෞකාර සමාජය, පිරිහුණ සමාජය කියලා වචනයක් පාවිච්චි කරනවා නම් ඒ වචනේ පාවිච්චි වෙන්නේ ඒ මිනිස්සු පව් කරනවා, කුසල් මගහැරෙනවා, ඒ මිනිස්සුන්ගේ හිත දමනය නැහැ. කෙසේද සිතක් දමනය නොවන්නේ? රාගයේ ඉදිරියේ ඇවිස්සලා හිත වැක්කිරෙනවා. එතකොට එයාට බ්‍රේක් එකක් නැහැ. රාගයේ නැමැති සැඩපහර මැදට වැටුණාට පස්සේ ඒකෙම ගහගෙන යනවා මිසක් කොතනකවත් නතර වෙන්නේ නැහැ. එයාගේ හිත දමනය නැහැ. එතකොට රාගයට හිතෙන දේවල් කරනවා. අන්න ඕක වළක්වන්න තමයි බුදු කෙනෙක්ගේ සරණට එන්න ඕනන්නේ. ඊට පස්සේ ද්වේෂයේ නැමැති සැඩපහරට වැටුණාට පස්සේ ඒකෙම ගහගෙන යනවා. එතකොට එයාගේ තරහ පාලනය වෙන්න, මග නතර වෙන්න ක්‍රමයක් නැහැ. ඔන්න ඔය හිත දමනය කරන්නයි බුදු කෙනෙක්ගේ සරණට එන්න ඕනන්නේ. මෝඩකම්, දෘෂ්ටි, මතවාද නැමැති සැඩපහරට එයා ගහගෙන යද්දී ඒකෙන් නිදහස් වෙන්නයි බුදු කෙනෙක්ගේ සරණට එන්න ඕන. දුවේ පුතේ, පින්වතුනි, ඔයාලගේ හිත යම් දේවල් වලින් කැළඹෙනවා නම්, ඔයාලා යම් පීඩණයක ඉන්නවා නම්, යම් කිසි ශෝකයක ඉන්නවා නම්, යම් කිසි සංතාපයක ඉන්නවා නම්, ඔයාලගේ හිත එක තැනක නැත්තම්, හිතේ සැනසෙල්ල නැත්තම්, ඔය හිත දමනය වෙලා නැහැ. අන්න ඒ හිත දමනය කරන්නයි බුදුරජාණන් වහන්සේ ළඟට එන්න ඕනේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා. ඒ හිත දමනය කරන්නයි මේ බණපද ටික අහලා ජීවිතයට ගලපන්න ඕනේ ධම්මං සරණං ගච්ඡාමි කියලා. ඔය ඇවිස්සුන හිත දමනය කරන්නයි හිත දමනය කරගත්ත මහරහතන් වහන්සේලා පෙරටු කරගත්ත ආර්ය සංඝරත්නයේ සරණ යන්න ඕනේ සංඝං සරණං ගච්ඡාමි කියලා. පැහැදිලිනේ? ඉතින් ඒ වුණාට මේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා බුදුන් සරණ යද්දී, ධර්මය සරණ යද්දී, සංඝයා සරණ යද්දී ඉතින් කොච්චර මිනිසුන්ගේ අතින් පව් සිද්ධ වෙනවද? කොච්චර හිතවල කහටද? හිතවල කොච්චර කෝන්තරද? පීඩනේද? සැනසෙල්ල කියන එක සමහර අයගේ ජීවිතවලින් වාෂ්ප වෙච්ච එක. සමහර අය කොහොමද සතුටින් ඉන්නවද කියලා අහනකොට සමහර අය කියනවා සතුට කියන්නේ මොකද්ද කියලා අහනවා. සැනසෙල්ල කියන්නේ මොකද්ද කියලා අහනවා. එච්චර පීඩණින් ඉන්නේ. මම ওই කාලෙන් කාලට දඹදිව යනවා. ඒතර මම ওই අපිත් එක්ක යන මිනිස්සුන්ට මම උපරිම උත්සාහ කරනවා මිනිස්සු සද්ධාවෙන් වන්දනා කරවන්න. ඔය වගේ දවස් 15ක් විතර මිනිස්සු වන්දනා කරවලා අවසානයේ රැස්වීමක් තිබ්බා. සමාලෝචන රැස්වීම, පින් අනුමෝදන් කිරීම. ඉතින් දැන් මූලාසනේ මම හිටියා. මම ඉතින් කට්ටියට පින් දීලා එක අම්මා කෙනෙක් අත උස්සලා කිව්වා මට කතාවක් පවත්වන්න ඕන. ඊට පස්සේ මං කිව්වා කතාවක් පවත්වන්න අම්මා කියලා. වයසක අම්මා කෙනෙක්. ඇස් වලින් කඳුළු වැටෙනවා උන්දගේ. ඊට පස්සේ ඉස්සරහට ඇවිල්ලා කිව්වා මගේ ජීවිතේ මට පුදුම සතුටක් තියෙනවා කිව්වා. සැනසෙල්ලක් තියෙනවා කියලා. ඉතින් මට හරි සතුටුයි. දැන් මේ අම්මා බුදුගුණ සිහි කරලා මේ අම්මගේ ජීවිතේට ලැබිච්ච සැනසෙල්ල කියලා. උන්ද ඊළඟට ඇහුවා මට තියෙන සැනසෙල්ල මොකක්ද කියලා ඔයාලා දන්නවද කියලා ඇහුවා.
අවුරුදු 60 පැනලා යම්මල. උන්දම කිව්වා මට තියෙන සැනසෙල්ල තමයි. අදට මම ඇවිල්ලා වන්දනාවට දවස් 15යි. මේ අත් දෙකෙන් දවස් 15ක් මම බත් ඉුවේ නෑ කිව්වා. ඒ වචනයත් එක්ක මං ඒ අම්මගේ හිත හරහා අම්මගේ ජීවිතේට මම හිතෙන් ගියා. කොච්චර පීඩනයක්ද ඔය පිට කළේ. උපන්දා ඉඳලා හැලි වලන් එක්ක. ඊට පස්සේ ගෙදරක නෑදෑ ගෙදරක ගිය ගමන් ඒත් ඉතින් ලුණු ගෙඩියක් හරි සුද්ධ කරන්න බෑ. උයන කල් පැත්තකට වෙලා ඉන්න පුළුවන්. ඔතන ඉඳලා උයන තැන ඉඳලා රෙදි හොදන තැන ඉඳලා ඊට පස්සේ ඔය දැන් දවස් කීයද 3 වේල උයනේ කොය අම්මලා. නමුත් ගෙදරක කවදාවත් අනේ කෑම රසායි හොඳට ඔයාලා උයලා තිනවා කියලා දරුවන්ගෙන් ඇහෙන්නේ නැහැ. වැලි කැටියක් හැපෙන්න ඕන බලන්න. වී ගෙඩියක් හැපෙන්න ඕන බලන්න. ලුණු මඳු වෙන්න ඕන බලන්න. වේල් 3ක් පරිප්පු දෙන්න ඕන බලන්න. අදත් පරිප්පුද කියලා පටන් ගන්න. බතට අත තියන්න කලින් කියනවා පරිප්පුද කියලා. ඔයාලා දන්නේ නැති වුණාට අම්මා කෙනෙක්ගේ හිතට ඒ වෙලාවට මොනවද දැනෙන්නේ නැතිද? ඒක මන් දන්නේ නැහැ. අම්මා කෙනෙක් දන්නවා ඒක. උන්දලට පුළුවන් විදිහටයි ඔය කරන්නේ. ඔය වගේ මිනිස්සුන්ගේ ජීවිතේ කැකෑරි තියෙන දුකෙන් ඒ හිතවල සාන්ත දමනය නැහැ. ඔය වගේ ඔතන ඉඳලා ඊට පස්සේ මිනිහාගෙන් විඳින දුක, බිරිඳගෙන් විඳින දුක, අසල්වැසියන්ගෙන් විඳින දුක, සතුරන්ගෙන් විඳින දුක, අනවින කොඩි වින වලින් විඳින දුක, වැඩපලේ විඳින දුක, ලෙඩ දුක් වලින් විඳින දුක, ඒකස්සේ ඇතුලෙන් හිත පුච්චන රාගය, හිත පුච්චන ද්වේෂය, ඉරිසියාව, කුහකකම ඒවත් එක බලනකොට මිනිස්සු කුමන පව් නොකිරීමක්ද, කුමන කුසල් කිරීමක්ද, කුමන සිත දමනය කර ගැනීමක්ද. ඔන්න ඔය විදිහට බලනකොට අපි හසරණයි. අපි බලෙන් ඉරිසියාව දාගත්තේ නෑ, අපිට ඉරිසියාව ඇති වුණා. අපි බලෙන් රාගය උපද්දවා ගත්තේ නෑ, රාගය ඇති වුණා. අපි බලෙන් අපේ ජීවිතේ විනාශ කරගත්තේ නෑ, නොදැනීම විනාශ වුණා කෙලෙස් වලින්. ඔන්න ඔය සංසාර සැඩපහරේ ගහගෙන යද්දි තමයි කලාතුරකින් ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන්නේ. හැබැයි බුදුරජාණන් වහන්සේ කියලා දුන්නා ඔය පව නොකිරීමටත් කුසල් ඉපදීමටත් හිතන විදිහ හැදුවොත් හදාගන්න පුළුවන් කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි, මම රාජමාලිගාවේ හිටපු විස්තර ඔබට කියන්නම්. එදා ලුම්බිනි සල්වනේ ඉපදිලා වෙසක් පුන් පොය දවසක මේ ලෝහේ මහා අසිරිය සිද්ධ වුණා. ඒ සිද්ධාර්ථ මහ බෝධිසත්වයන්ට ඒ බෝසත් ගුණයටත් ඉපදුන රාජ වංශී රාජ සැපයටත් ඒ කුමරුගේ ඇඟට පිනිපොද වැටුන්නේ නැහැ. දුහවිලි වැටුන්නේ නැහැ. පින්වත් මහණෙනි, මාලිගාවේ ඇතුලේ පනවලා තියෙන යහනෙත් වියම් බැඳලා තියෙනවා, දුවිල්ලක්වත් ඇඟට වැටෙන්නේ නැතු වෙන්න. සීතල කාලෙට එක මාලිගාවකුත්, රස්නි කාලෙට එක මාලිගාවකුත්, වැස්ස කාලෙට එක මාලිගාවකුත්, මාලිගා 3ක් තියෙනවා. වැස්ස කාලෙට 4 මාසයක් වහිනවා. පින්වත් මහණෙනි, මම ගෙදර ඉඳින් ওই 4 මාසෙම උඩ තට්ටුවේ ඉඳලා පහළ තට්ටුවට බැහැලා නැහැ. මං හිටපු මාලිගාවේ 40000ක් තරුණ යුවතියෝ, ශාක්‍ය කුලේ හිටපු ලස්සන ගෑනු ළමයි 40000ක් ඒ මාලිගාවේ මට උපස්ථානෙට ඉන්නවා. පිරිමියෙක් පේන්න නැහැ.
පින්වත් මහණෙනි මා ඒ කාලේ ඇඳනන් යම්කිසි වස්ත්‍රයක් ජම්බුද්දීපේ තිබ්බ වටිනාම සලු තමයි මං ඇන්දේ. රාජ භෝජන බිදුවේ. වෙන මාලිගාවල වැඩ කරන අයට ඔය හොද්දකුයි පොඩි කෑමකුයි තියෙන්නේ. සිද්ධාර්ථ මහ බෝධිසත්වයන්ගේ මාලිගාවේ වැඩකාරකම් කරන අයත් ඇල්හාලි බත්වලට මස් ව්‍යංජනී කිව්ව කෑවේ. ඔය විදිහට කිව්ව රජමාලිගාවේ හිටියේ. ඒ හිටපු ජීවිතේටම කිවිසුමක තරම්වත් ලෙඩක් හැදිලා නැහැ. තමන්ට විරුද්ධව සතුරෙක් නැගී ඉඳලා නැහැ. පීඩනයක් ඇවිල්ලා නැහැ. ලෝකෙම ආදරේ කියන එක සොඳුරු ආදරේ කියන එක කැටි කරලා ඒක චාමරයක් වගේ නම් එයින් පවන් සලනවා වගේ තමයි යසෝදරා ආදරය කළේ. ඒ යසෝදරාගේ මූණේ දුක, සන්තාපය, ඇස්වල කඳුළු කවදාවත් සිදුහක් කුමරු දැකලා නැහැ. සිදුහක් කුමරුගේ මූණේ තියෙන සන්තාපයක්, පීඩනය යසෝදරා දැකලත් නැහැ. පින්වත් මහණෙනි ওই කලු කෙස් තියෙන කාලෙම මං උයම් කෙලියට යද්දී මම වයසක මිනිස්සෙක් දැක්කා. මාගේ පිය රජු තමන්ගේ පුත්‍රයා කොයිතරම් පරිස්සම් කළාද කියනවනම් ඔය අවුරුදු 29ටම මාගේ ඇස් හමුවට වයසක මිනිසෙක් මුනිච්චි නොවෙන්න තරම් ආරක්ෂාවක් දැම්මා. ලෙඩෙක් මුනිච්චි නොවෙන්න තරම් ආරක්ෂාවක් දැම්මා. මිනිහක් මුනිච්චි නොවෙන්න තරම් ආරක්ෂාවක් දැම්මා. මං ওই මාලිගාවේ ඉඳලා උයනට යනකොට දිව්‍ය වීදියක යනවා වගේ මම යන්නේ ඒ කාලේ. එහෙම ඉද්දිම මම වයසක මිනිස්සෙක් දැක්කා. පින්වත් මහණෙනි, ඒ වයසක මිනිස්සයා දකින්නකොට මට ඒ මොහොතේම හිතුණා මමත් වයසට යනවනේ කියලා. මේ කවුද මේ මිනිස්සයා? මේ නාකි කෙනෙක් කියලා මිනිස්සෙකුට වයසක මිනිස්සෙක් බැරි ගහිච්ච මිනිස්සෙක් දැක්කම මේ වයසක මිනිස්සෙක් කියලා එයා කියන්නේ මහා සතුටකින් නෙවෙයි. හිතේ යම් පිළිකුල් බවකින් තමයි වයසක මිනිස්සෙක් හඳුන්වන්නේ. පින්වත් මහන්නේ මට ඒක ඇති වුණේ නැහැ. මට මේ මිනිස්සයා දකින්නට හිතුණා මමත් වයසට යනවා. වයසට යන්නේ යම් ඉපදීමක් නිසාද ඉපදීමට නින්දා වේවා කියලා. ඒ නිසා මං වයසක මිනිස්සු දිහා ඇස්සැරලා බැලුවා අපිටත් මේක වෙනවා කියලා. දුවේ පුතේ උඹලගේ ඇස්වලටත් නිතර දෙවේලේ මුනිච්ච වෙනවා. ඇහැ ගැටෙනවා. වයසට ගියාය. මේ ඉන්න ආච්චිලා දිහා බලන්න ඔය කෙල්ලෝ ටික. උඹලා වගේ සැම් පවුඩර් ගාලා පූයර් ගාලා ඔය හැම මේ තෙල් පාටට තිබ්බ කට්ටිය තමයි ඔය. දැන් ඔය කොණ්ඩේ පැහිලා හැම රැලි වැටිලා කණ්ණාඩි දාලා ඇඟ දිරලා ඔය ඉන්නේ. ඔයාලත් ඔය 16 වෙනි වියේ ඔයාලා වගේ හිටියේ. 20 වෙනි වියේ ඔයාලා වගේ හිටියේ. 25 වෙනි වියේ ඔයාලා වගේ හිටියේ. උන්දලගේ වයස ගෙවුනට පස්සේ මේ වගේ වුණා. මතක තියාගන්න දුවේ පුතේ. සීයලා දිහාත් බලන්න. ඒ සීයලාත් අවුරුදු 16 ඔය ඉන්න කොල්ලෝ ටික වගේ මූණ තෙල් පාටට තිබ්බා. 20 25 ඉලන්දාරි වගේ උඹලා වගේ සෙල්ලම් දාගෙන හිටියේ ඔය සීයලා. දැන් වෙලා තියෙන දේ බලන්න වයසක අය දිහා. හොඳටම බැරි ගිහලා අමාරුවෙන් ඉන්න මිනිස්සු දැකලා නැද්ද? මම පුංචි කාලේ අපේ ගමේ ආච්චි කෙනෙක් හිටියා. ගොඩාක් වයසට ගිහිලා කොන්ද පාත් වෙලා මූණ බිම ස්පර්ශ වෙනවා. උන්ද හැරමිටෙන් කරන්නේ අර මූණ බිම වදින එක වළක්වන එක විතරයි. කොන්ද කෙලින් කරන්න බෑ හැරමිටේ. මූණ බිම වදින එක නැති කර ගන්නවා අර හැරමිටේ වාරුවේ. එහෙමත් මිනිස්සු වයසට යනවා. දැන් උඹලා තරුණ කාලේ සෙල්ලම් දාගෙන හිටපල්ලා. ඔය වගේ බැරි ගැහෙනකොට එදාට තේරෙයි තරුණ කාලේ කරපුව මෙවි පේනකොට.
ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන පින්වත් මහණෙනි වයසක රූපේ මට ගලපා බලනකොට මට තරුණකම ගැන තිබ්බනම් යම්කිසි මත්වීමක් තරුණ මදයක් ඒක නැත්තරම නැති වුණා කෙවෝ. ඇත්තු අතින් උස්වලා දාන්න තරම් ජවය. ඔයාලා දන්නවද දියමන්ති රිටක් අතට අරගෙන හතර පැත්තේ දක්ෂම දුනුවායෝ 4 දිනක ඉඳලා හතර පැත්තේ මැද වේදිකාවට නැගලා අතේ ලීයක් විතරයි තියෙන්නේ. ඒ 4 දෙනාම කිව්වා මට විදින්න කියලා. ඒ අයට හැකිතාක් මේ ඊතල ගේන්න පොලිමට පිරිස තියන්න කිව්වා. කියන්නේ එයාලා ගන්නකොට ඊතල ටික පුරවන්න ඕනේ එතන. ඒ හැම එක්කෙනාටම මේ සිද්ධාර්ථ නසනවා කියලා ඊතලේ තියන්න කිව්වා. ඒ දුනුවායෝ රජුරු ඉදිරියේ දන ගහලා තියෙනවා අපිට මේක කරන්න බෑ. මොකද අපි තරම් දක්ෂ දුනුවායෝ නෑ අපෙන් බේරෙන්න බෑ කාටවත් කියලා. ඊට පස්සේ සිද්ධාර්ථ කුමාර රජතුමාට කියලා තියෙනවා සුද්ධෝදන රජතුමාට රජතුමනි පියාණෙනි මේ මගේ ශිල්ප දැක්වීමයි. මාගේ කැමැත්ත ඉෂ්ට කරන්න කියලා. එතකොට ඒ වචනෙන් ඉහළ කවදාවත් සුද්ධෝදන රජුරු කියලා නැහැ. සුද්ධෝදන රජතුමා කියලා තියෙනවා කියපු දේ කරන්න කියලා. ඊට පස්සේ රාජාන දැන් 4 පැත්තෙන් එක වෙලාවෙම විදිනවා. ඒ විදිනකොට මහ පොට ඇඟිල්ලෙන් හිටගෙන කුමාරයා ලී අරගෙන කැරකොනවා විදිනකොටම. 4 පැත්තෙන්ම එන ඊතල අර ලීයෙන් කැඩි බිමට වැටෙනවා. එක දුනුවායේ ඊතල 10000ක් විදලා තියෙනවා. අනෙක් පැත්තෙන් 10000. ඊතල 40000කටවත් සිද්ධාර්ථ කුමාරයාගේ ඇඟට ඊතලේ වදින්න අවස්ථාවක් ලැබුණේ නැහැ කියනවා. ඒ කැරකුණ වේගයටයි ශිල්පයටයි. එහෙම ජවයක් තිබ්බ සිදුවත් මහ බෝසතුන්. දැන් අවසානයේ ඇහුවා ඉවරද කියලා. ඒ අය ඔක්කොම හෙම්බත් වෙලා. ඊට පස්සේ කිව්වා දැන් මං ඔබට විදිනවා. දැන් ඔබ 4 දෙනා 4 පැත්තේ ඉන්න කිව්වා. ඒ අය දිව්වා කියනවා. ඊට පස්සේ යාලා හිටපු 4 පැත්තට මේ සිදුවක් කුමාරගේ ශිල්ප දැක්වීම කියලා ඔයාලා අහලා තිබ්බට මොනවද ඔය කලේ කියලා අහලා නැහනේ. ඒව එකක් දෙකක් මේ කියන්නේ. මං කියන්නේ මේ තිබ්බ තරුණකම ජවය. ඊට පස්සේ ඒ 4 පැත්තේ කෙහෙල් කොට 4ක් තියලා විදින ඊතලේ අග පොඩ්ඩක් අතින් මෙහෙම නමලා ඇත්තු කෝටි ගානක බලයේ ශක්තිය තියෙන සිදුහක් කුමරු ඒ ඊතලේ කෙළවරේ දිග නූලක් රතු පාට වගේ නූලක් ගැට ගැහුවා. ගැට ගහලා එක කෙහෙල් ගහකට විද්දා. විද්ද ගමන් ඒකේ වැදිලා ඊළඟ කෙහෙල් ගහට ගියා. ඒකේ වැදිලා ඊළඟ එකට ගියා. ඒකේ වැදිලා ඊළඟ එකට ගියා. ඒකේ වැදිලා කුමරුගේ අතට ආවා. අතරට ආපු ගමන් කුමරුගේ අතේ අර ගිය නූලේ කෙලවරක් තිබ්බා. ආපු ඊතලේ කෙලවරක් තිබ්බා. නූල් 4 අතින් මෙහෙම කරනකොට කෙහෙල් ගස් 4 එකට හේතු වුණා. මැදට ඇවිත්. ඒවා අපිට වචනෙන් කිව්වට විස්මිත ශිල්ප. විස්මිත ශිල්ප. ඒ තරම් ජවයක් හයියක් තිබ්බ විස්මිත දේ කරපු ඒ සිදුවක් කුමාරයාට වයසට ගිය කෙනෙක් දකින්නකොට මමත් බැරි ගහනවානේ කියලා හිතුණා. අපිට මේ කිලෝ 10ක් 15ක් උස්සා ගන්න බෑ. කිලෝ 50ක හාල් මිටියක් උස්සා ගන්න බෑ. සිමෙන්ති කොටයක් උස්සා ගන්න බෑ. ගමේ හැමතැනම මිනිස්සු එනවා. ඒ වුණාට තියෙන උඩඟුකම් කොහමද හිටවල? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. පින්වත් මහණෙනි මම දැක්ක ලෙඩේ. ඒ ලෙඩා දකිනකොට මට ඒ වෙලාවෙම හිතුණා මාත් ලෙඩ වෙනවනේ කියලා. ඒ වෙනකොට කිවිසුමක්වත් ගිහිල්ලා නැහැ. කිවිසුමක්වත් ගිහිල්ලා නැහැ. මමත් ලෙඩ වෙනවනේ කියලා. අපි මේ ලෙඩ වෙලා ලෙඩ්ඩු මැදට යනවා ඉස්පිරිතාලේ බෙහෙත් ගන්න. එතනත් ගිහිල්ලා ගණන්කාරකම් දානවා. අපි ලෙඩ්ඩු වෙලා ලෙඩ්ඩු මැදට යනවා බෙහෙත් ගන්න. එතනක් ගිහිල්ලා Tamanට තැනක් හොයනවා. Tamanට සාධාරණයක් හොයනවා. Tamanට යුක්තියක් හොයනවා. අපේ හිතවල කොහොමද කහට?
පින්වත් මහණෙනි මමත් ලෙඩ වෙනවනේ කියලා හිතනකොට නිරෝගීකම පිළිබඳව තිබ්බනම් යම්කිසි තෘෂ්ණා මේ මදයක් ආරෝග්‍ය මදේ ප්‍රහාණය වුණා කියලා. අනේ හොඳ ආච්චි අම්මා කෙනෙක් හිටියා අවුරුදු 80 ගාණක්. උන්දගේ උපන්දිනේට දානයක් තිබ්බා 100ක් නමකට. ඒ 100ක් නමේ දාන වෙලාවේ උන්ද හොඳට ඇවිදිනවා එහෙම. දාහනේ බෙදන ගමන් කිව්වා මේ කෝ ඉතින් බලන්නකෝ හාමුදුරනේ මම මේ අවුරුදු දැන් 80 ගානක් පැනලා මං හොඳට දුව පැනලා ඇවිදලා ඉන්න ඔබ වහන්සේලාට දැන් අවුරුදු 30යි 40යි සීනි වලට බෙහෙත් බොනවා කියලා හාමුදුරනේ මන්ද මුන්ද මෙහෙම කිව්වානේ. ඒකට බලන්නකෝ මට කිසිම ලෙඩක් බෙහෙත් පෙත්තක් අබ්බනවද මම කියලා කිව්වා. උදේ දානේ දීලා හවස ටවුන් එකේ ගියා. ටවුන් එකේ යනකොට ටවුන් එකේ වැටුණා. උන්දගේ ඒ වැටිලා ඉස්පිරිතාල ගෙනිහිල්ලා ඇඳේ තිබ්බා මුළු ජීවිත කාලෙම ඇඳේ. ආයෙ පයින් නැගිටින්න බැරි වුණා. කුමන නිරෝගීකමක්ද? පිළිකා රෝග නොයෙක් රෝග හැදෙනකොට සමහර මිනිස්සු කියනවා ওই මිනිසුන් නම් හැදෙනවා. ඉතින් අපිට නම් ඔය වගේ ලෙඩ හැදෙන්නේ නැහැ. ඔහොම පව් අපි කළා නැහැ. ලෙඩක් කියන්නේ පවක් නෙමෙයි. ලෙඩක් කියන්නේ උපන් සද්දයට උරුම වෙච්ච දේ. වැස්සට තෙමෙන එක පවක්ද? වැස්සෙනකොට තෙමෙනවා කියන එක සිද්ධ වෙන එකක් නෙමෙයි. ගහක් යට ගියාට පස්සේ එවන ලැබෙන එක පිනක්ද? ඒක ඒකේ සිද්ධ වෙන එකක් නෙමෙයි. උපන් සත්වයා වයසට යන එක ලෙඩ වෙන එක සිද්ධ වෙන දෙයක්. හිතෙන් පිළිගත්තේ නැත්නම් තරුණ මදි කියන එක නැති වෙන්නේ නැහැ. මේ ආරෝග්‍ය මදි කියන්නේ. සමහර මිනිස්සු මහා උජාරුවට කියනවා අපි පැන්ඩෝල් පෙත්තක්වත් බොන්නේ නැහැ. සමහරට කියනවා මම ඉස්පිරිතාලේ කවදාවත් ඉඳලා නැහැ. මහා ලොකුවට මේ ඇතුලෙන් එන්නේ නිරෝගීකම පිළිබඳව මතය. මත්වීම. වෙරි වෙලා. මතය කියන වචනේට කියන්නේ වෙරි වෙලා. තරුණ කමෙන් වෙරි වෙලා. යෝම් මදය. නිරෝගීකමෙන් වෙරි වෙලා. ආරෝග්‍ය මදය. ඊළඟ එක තමයි බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණනි මන් ලෙඩෙක් මරණයක් දැක්කා. ඒකට මට හිතුණා මාත් මැරෙනවානේ කියලා. අර දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් හෙබි රත්තරම් පාට ශරීරයක් තියෙන තුන් ලෝකෙම ලස්සනම කෙනා හිතුවා මමත් ලෙඩ වෙනවා මමත් වයසට යනවා මමත් මැරෙනවා. ඒකට මට ජීවිත මන්දය කියන එක නැති වුණා. කල්පයක් ජීවත් වෙන්න ආවා වගේ මිනිස්සු වැඩ කරන්නේ. මැරෙනවා කියලා කිසිම සංඥාවක් හිතක නැහැ. මැරෙනවා කියලා ගානක්වත් නැහැ. ඒ අන්න ඒකට කියනවා ජීවිත මදය. ඔය රණ්ඩු සරුවල් වලට යන ඔය වෙලාවේ මැරුණොත් එහෙම ඒසොරේ නම් ඔය රණ්ඩුවට පටලැවෙන්නේ මැරෙන්නේ නැහැ කියන අදහසින්. එක එක්කෙනාගේ ඕපදූප කතා කර කර ඉන්නවා. ඔතන ඔය වෙලාවේ මැරුණොත් එහෙම එහෙනම් ඒකට පටලැවුනේ මැරෙන්නේ නැහැ කියන අදහසින්. සමහර කෙල්ලෝ ගුබ්බයන් අස්සේ රිංගනවා කාමර ගන්න. ඔය අද්දි මැරුණොත් එහෙම ඔය බය නැතුන් යන්නේ මැරෙන්නේ නැහැ කියන අදහස නිසානේ. කොල්ලොත් හදීපංකරේ රවුම් ගහනවා. නාඩගම් ටික නටනවා. ඉතින් උන් ඔය අසට යන්නේ මැරෙන්නේ නැහැ කියන අදහසින්. ඒක තමයි ජීවිත මදය. මත් වෙලා විරි වෙලා. බුදුරජාණන් වහන්සේ වදාලා බුදුරජාණන් වහන්සේට ඒක ප්‍රහාණය වුණා කියලා. ඒ ප්‍රහාණය වී වුණාට පස්සේ තමයි කියනවා පැවිදිරුව දැක්කි. ඒ දකින්නකොටම මාලිගාවෙන් අබිනිෂ්ක්‍රමණය කළා දැසලපුම් පොයි දවසක. ඒ අබිනිෂ්ක්‍රමණය කළේ මම වයසට යන කෙනෙක්, ලෙඩ වෙන කෙනෙක්, මැරෙන කෙනෙක්. මේකට හේතුව ඉපදීමයි කියලා හරියටම දැනගෙනමයි අඩිය තිබ්බේ. ඒ නිසා ඉපදීමෙන් නිදහස් වීමක් හොයාගෙන උන්වහන්සේ ගියේ. ඒ නිසා යාලාලකාරාම උද්දකරාම පුත්ත ආදී ගුරුවරු ළඟ මේ ලෝකේ යම් කිසි කෙනෙක් විඳිනවා නම් උපරිම සාන්ත සමාපatti
ඒ සමාධිය ඒ ගුරුවරු ළඟ ලැබුණා. ඒ කිසිම තැනක නැවතුන්නේ නැත්තේ හෙව්වේ සමාධිය නෙවෙයි. හෙව්වේ ඉපදීමෙන් නිදහස් වීම. ඒ නිසායි තනියෙන් දුෂ්කර ක්‍රියා කළේ. ඒ දුෂ්කර ක්‍රියා කරනකොට දෙතිස් මහ පුරුෂ ලක්ෂණ අතුරුදහන් වෙලා ඇට සැකිල්ලක් වෙලා වැටෙද්දී හිතට කිසි දුකක් නැහැ. ඇයි? ජීවත් වෙනවා කියලා අදහසක් නැහැ. නිරෝගීව ඉන්න ඕන කියලා අදහසක් නැහැ. තරුණකම රැක ගන්න ඕන කියලා අදහසක් නැහැ. ඒ නිසා ඒ බෝසත්සිත කම්පා වුන්නේ ඒ කන්දෙන් පෙරෙල්ල වැටෙද්දිනු. ඇස්සේ අටයක් දිනොත් ඇට සැකිල්ල එද්දිනු. අපේ මූණේ කුරුලෑවක් ආවොත් අපේ හිත කොච්චර කම්පා වෙනවද? පොඩ්ඩක් අනිත් අය ඔයා කෙට්ටු වෙලා වගේ කියලා කියනකොට හිත කොච්චර කම්පා වෙනවද? මෙහෙන් ඔයාගේ කොණ්ඩේ පැහිලා කියනකොට හිත කොච්චර කම්පා වෙනවද? ඔයා ඉස්සර වගේ නෙවෙයි දැන් ටිකක් කළු වෙලා කැත වෙලා කියනකොට හිත කොච්චර කම්පා වෙනවද? ඇයි ඒ? ඇතුලේ වෙරි. බුදුරජාණන් වහන්සේ වදාලා මේ ලෝකේ සත්වේ පව් කරනවා නම් කුසල් කරන්නේ නැත්තම් හිත ඇවිස්සලා ඉන්නවා නම් ඒකට හේතුවක් තමයි කිව්වා තරුණ මදින් මත් වෙලා ඉන්න එක. ඔන්න අර බණපදයට සබ්බ පාපස්සා කරනං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපණං කියන තැනට යන්න බැරි හේතුවක් තමයි තරුණකම ගැහුවා හිතට. ආය මං වයසට ගිහිල්ලා මාත් බැරි ගිහිලා ඔය සීයා කෙනෙක් වෙයි ආච්චි කෙනෙක් වේවි නෙවෙයි වෙනවා. එදාට මම කරන දේවල් මට පෙනෙයි. එදාට මම මොනවද කරලා තියෙන්නේ කියලා ගාණක් නැහැ ඔළුවේ. විරි වුණා. බුදුරජාන් වහන්සේ වදාලා පව් කරනවා මේ ලෝකේ සත්වයා සිතෙන් කයෙන් වචනෙන් ආරෝග්‍ය මන්දින් මත් වුණාම ජීවිත මන්දින් මත් වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා මේ පින්වත් මහණනි මේ බුද්ධ ශාසනයේ තරුණ කමෙන් මත් වුණාට පස්සේ භික්ෂුවක් සිවුර ඇරලා ගෙදර යනවා කියෝ. චීවරේ අත්හැරලා සිවුරු හැරලා භික්ෂුවක් ගෙදර යනවා නම් ඒ භික්ෂුව ගෙදර යන්න හේතු තුනක් කිව්වා. තරුණ කමෙන් මත් වුණා කිව්වා. ලෙඩවීමෙන් මේ නිරෝගී කමෙන් මත් වුණා. ඊළඟට ජීවත් වෙනවා කියන අදහසින් මත් වුණා. සිවුරු අරින්න හිතන හාමුදුරු නමකට උනත් හිතට එනවා නම් හිත මම මැරෙයි කියලා අද සිවුරු අරිනවද? නෑ. සිවුරු අරින්න හිතන හාමුදුරු නමකට හිතෙනවා නම් හෙට රිපෝට් එකක් ඔයාට සුව කරන්න බැරි පිළිකාවක් තියෙනවා කියලා ඒ හාමුදුරු අද සිවුරු අරිද? හෙට ඔයාට අංශභාගය හැදෙනවා කියලා මේ ඒ හාමුදුරන්ට කිව්වනම් සිවුරු අරින්න ඉන්න හාමුදුරුවෝ සිවුරු අරිද? දෙක්කද? එහෙනම් චීවරේ මේ කසාවත මේ ශරීරයෙන් හැරෙන්න ලෞතර බුදුරජාණන් වහන්සේ බුදුමුව මදලින් වදාලා හාමුදුරුවෝ නමකට හාමුදුරුවෝ කම නැති වෙනවා කිව්වා. තරුණකම ඊට ගැහුවා. ලෙඩ වෙන්නේ නැහැ කියන කීයට ගැහුවා. මම මැරෙනවා කියන එක මැරෙන්නේ නැහැ කියන අදහස හිතට ගැහුවා. ඒකයි. ඒ නිසා අපේ ජීවිතවල අපි නිතර හිතන්න ගත්තොත් මමත් ලෙඩ වෙන කෙනෙක්, වයසට යන කෙනෙක්, මැරෙන කෙනෙක් කියලා අපි මැරෙනවා නේ ඉතින් කවදා හරි. අපිට මොන ලෙඩ හැදීද කියලා අපි දන්නේ නැහනේ. අනේ අපිටත් බැරි ගහින දවසක් එනවනේ. කියන එක හිතට නිතර පුරුදු කළොත් බය වෙන්න එපා දුවේ පුතේ. උඹලගේ හිතවල පව් නැති වෙනවා. කුසල් උපදිනවා. ඔය ඇවිස්සුන හිත සංසිඳෙනවා. ඇවිස්සුන හිත සංසිඳෙනවා. ඉතින් ඔය එකම කියලා මම මෙන්න මෙහෙම දෙයක් කියන්න හිතුණා. දැන් මැරෙන එක ගැන කල්පනා කරන්න ඕනේනේ. ඒ කල්පනා කිරීමත් එක්ක දැන් බණ ඇහෙනකොට නිතර බණ අහනකොට ඕවතින් ඇහෙනවා. ඊට පස්සේ ඉතින් මිනිස්සු පින් කරනවා, සිල් ගන්නවා. එතකොට ওই මිනිස්සුන්ගෙන් අහනවා ඔයාලා මැරිලා කොහෙද යන්නේ? දැන් මේක මරණය මේක ඉවරයි නම් ප්‍රශ්නයක් නැහැ නේ. ඉවරයි මේක සදාටම කියලා. ප්‍රශ්නේ ඊළඟට ඉපදෙනවනේ. ඉපදෙනවද නැද්ද? ඉපදෙනවා. එතකොට කොහෙද ඉපදෙන්නේ කියලා ඇහුවම
ඊළඟට එන ප්‍රශ්නේ තමයි මිනිස්සු කියනවා කොහේ ඇයිද දන්නේ නැහැ. ආමුදුරුත් කියනවා. මම ළඟදී බණකට ගියා ආන්දරෝ කිව්වා ඔබ වහන්සේ වැඩි එක මයික් එකකින් කිව්වා ඔබ වහන්සේ වැඩි එක හොඳයි. දැන් මට වීසා ඇවිල්ලා තියෙන්නේ ටිකට් එක විතරයි එන්න තියෙන්නේ. මං කොහේ ඇයිද දන්නේ නැහැ කියලා ආන්දරෝ කිව්වා. උන්වහන්සේ අපවත් වෙන්න ළඟයි කියලා. එතකොට හාමුදුරුවන්ගේත් අදහසක් තියෙනවා එහෙම. ඇතැන්. මිනිසුන්ගේ නම් බහුතරයකම අදහසක් තියෙනවා මරුණට පස්සේ කොහේ ඇයිද දන්නේ නැහැ කියලා. එතකොට ඇයි එහෙම කියන්නේ කියලා අහපු ගමන් ඒ මිනිස්සු කියන්නේ මෙන්න මෙහෙම එකක්. මැරෙන වෙලාවේ මොකක් මතක් වෙයිද දන්නේ නැහනේ. පින්වතුනි මැරෙන වෙලාවේ මොකක් මතක් වෙයිද දන්නේ නැත්නම් ඒ මැරෙන වෙලාවේ මතක් වෙන දේ නිසා නම් අනිවාර්යෙන් ඊළඟට උපදින එක තීරණය වෙන්නේ. එහෙනම් අපිට තේරෙන්නේ නැත්නම් ඇයි අපි පින් කරන්නේ? ඇයි අපි පින් කරන්නේ එහෙනම්? බුදුරජාණන් වහන්සේ මැරුණාට පස්සේ ඉපදෙන තැනයි මැරෙන වෙලාවේ මතක් වෙන දෙයයි රහසක් විදිහට තියන්නේ නැතුව ඒහි පස්සික වූ ඒ කියන්නේ ඕනම කෙනෙකුට විවෘතව ඇවිල්ලා බලන්න කියන්න පුළුවන් වූ මේ ධර්මයේ විවෘත කළා මැරිලා ඉපදෙන තැනයි මැරෙනකොට මතක් වෙන තැනයි ඕපනයිකව තමන්ටම තේරුම් ගන්න පුළුවන් විදිහේ ධර්මයේ දේශනා කළා. එහෙනම් ඔයාලා එහෙනම් තව මේ බණ ටික අහලා නැතුව ඇති. මැරෙන වෙලාවේ මතක් වෙන එකයි මැරිලා ඉපදෙන තැනයි රහසක් විදිහට බුදුරජාණන් වහන්සේ තිබ්බේ නැහැ. ඒක තමන්ටම අනුමාන කරගන්න පුළුවන් විදිහේ බණක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඔයාලා කැමති නැද්ද මේ ධම්පරියය අහන්න? මැරෙන වෙලාවේ මට මොකක් මතක් වෙයිද කියන එකයි මැරිලා යන්නේ කොහෙද කියන එකයි. අහන්න කැමති නේ? කැමති. එහෙනම් අද ඒක අහගන්න. අද මෙතනින් නැගිටින්නේ මැරෙනකොට මට මෙන්න මේ දේ මතක් වෙයි කියලා දැනගෙනමයි. මැරිලා මම මෙහි යයි කියලා දැනගෙනමයි මෙතනින් නැගිටින්නේ. ඒකට ධම්පරියයන් කිහිපයක් තියෙනවා. ඒ ඔක්කොම ටික අහගෙන ඉන්නකොට හොඳට තේරෙනවා. මොන පළවෙනි ක්‍රමේ කියන්නම් මම. මහානාම කියන ශාක්‍යයා ලෞතර බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණිලා වන්දනා කළා කියා හිටනවා ස්වාමීනි මම බුදුන් දහම් සඟුන් සරණ ගිය කෙනෙක්. ඉතින් ඒ වුණාට මම මිනිස්සු මැදට යනවා රාජකාරි වලට. යනකොට මේ මිනිසුන්ගේ සමහර විකඩම් දැකලා මට රාගය ඇති වෙනවා. ආසාවල් ඇති වෙනවා. සමහර අයත් එක්ක කටයුතු කරනකොට තරහ එනවා. සමහර අයත් එක්ක කතා කරනකොට හිත හරියට පීඩයි. ওই වෙලාවට මට බන මතක් වෙන්නේ නැහැ. කොතෙක්ද කියන්නේ මේ ලෝකෙට බුදු කෙනෙක් පහළ වෙලා දැන් බුදුරජාන් වහන්සේ වැඩ ඉන්නවද කියලාවත් මට මතක් වෙන්නේ නැහැ කිව්වා. ඔය මිනිස්සු මැද වැඩ කරන්න ගියාට පස්සේ රාගයෙන් මම පෙළෙනවා. ද්වේෂයෙන් පෙළෙනවා, මෝහයෙන් පෙළෙනවා. මට පස්සේ මතක් වෙනවා අයියෝ ඔන්න ඔය වාගේ වෙලාවක මම මැරුණොත් එහෙම මං කොහේ යයිද කියලා මට හිතෙනවා. ඕන දැන් අර අපිට ඇති වෙච්ච ප්‍රශ්නේම මහානාම ශාක්‍ය බුදුරජාණන් වහන්සේගෙන් අහනවා. බුදුරජාණන් වහන්සේ වදාලා මා බායි මහානාම බය වෙන්න එපා. බය වෙන්න එපා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දීඝරත්තංකෝ මහානාම ඔබ බොහෝ කාලයක් බුදුන් සරණ ගියා. ඒ කියන්නේ ඔයා බොහෝ කාලයක ඉඳලා බුදුරජාණන් වහන්සේට සෙනෙහවන්තයි. ඔයාගේ ජීවිතේට පිහිට බුදු කෙනෙක්ගෙන් හොයනවා. ඔයාගේ ජීවිතේ ඉන්න එකම ශාස්ත්‍රඥ වහන්සේ බුදුරජාණන් වහන්සේ වෙන කවුරුත් නැහැ ඉතින්. ඔබ බොහෝ කාලයක් බුදුන් සරණ ගියා. බොහෝ කාලයක් ධර්මයේ සරණ ගියා. බොහෝ කාලයක් ආර්ය මහා සංඝරත්නයේ සරණ ගියා. මහානාම ඔබ බොහෝ කාලයක් පන්සිල් පද පහ රැක්කා.
කැඩෙන්නේ නැතුව, බිඳින්නේ නැතුව, පළදු නැතුව. يعني කොච්චර රාගය ආවත් පෙළුණත් වැරදි කාමසේවනය කරන්නේ නැහැ. කොච්චර තරහාවත් ප්‍රාණඝාතයක් කරන්නේ නැහැ, හොරකමක් කරන්නේ නැහැ, බොරු කියන්නේ නැහැ. කොච්චර හිතට පීඩනියාවක් බොන්නේ. ඔබ බොහෝ කාලයක් පන්සිල් පද පහ රකිනවා. මහානාම අලාමකයි මහානාම ඔබගේ මරණය. දැන් ඔබට ඔහොම හිතුණාට මේ වෙලාවට මම මැරෙනකොට මං කොහේ යයිද දන්නේ නැහැ කියලා මේ රාගයේ තියෙන වෙලාවට ඇත්තට මෙයා මැරෙන වෙලාවට තෙරුවන් සරණ ගියේ කයි පංචශීලී ආනුභාවයට එයාට සුන්දර නිමිත්තක්මයි මැරෙන වෙලාවේ පහළ වෙන්නේ. ඇත්තටම මැරෙන වෙලාවට පහළ වෙන්නේ සුන්දර නිමිත්තක්. මහානාම උපමාවක් කියන්නම් කිව්වා. යම්කිසි භූමියකට ගහක් පාත් වෙලා තියෙනවා. ඔයාගේ හිතට මැවෙන්න මං කියන්නම්. කොළ පාට ගොයන් කුඹුරකට පොල් ගහක් පාත් වෙලා තියෙනවා. දැකලා තියෙනවද? දැකලා තියෙනවා. ඔය ගහ කැපුවොත් කොහෙටද වැටෙන්නේ? කොහෙටද? වත්තට කුඹුරට. ඇයි කුඹුරට වැටෙන්නේ? ගහ පාත් වෙලා තිබ්බේ, බර වෙලා තිබ්බේ, නැඹුරු වෙලා තිබ්බේ කුඹුරට නිසා. කවුරු හරි කීයදකින් කපනවා ගහ කොහෙටද වැටෙන්නේ? කුඹුරට. පොරවකින් කපනවා කොහෙටද වැටෙන්නේ? කුඹුරට. පිහියකින් කපනවා කුඹුරට. චේන්සෝ එකකින් කපනවා කුඹුරට. බැකෝ එකක් ගෙනල්ලා ගහ හාරනවා කොහෙටද වැටෙන්නේ? කුඹුරට. මක් නිසාද? බර වෙලා තිබ්බේ, නැඹුරු වෙලා තිබ්බේ කුඹුරට නිසා. ආන්නේ වගේ කෙනෙක්ගේ ජීවිතේ බර වෙලා, නැඹුරු වෙලා තියෙන යම් පැත්තකටද මැරුණට පස්සේ වැටෙන්නේ පැත්තට. මැරෙන විදිය ඇක්සිඩන්ට් එකක් වෙන්න පුළුවන්. වසක් විසක් ඇවිල්ලා වෙන්න පුළුවන්. ලෙඩ ඇඳේ වෙන්න පුළුවන්. පිහි ඇනුමක් වෙඩි වැදිල්ලක් වෙන්න පුළුවන්. අර ගහ කපන විදිය කොහොම වුණත් වැටෙන්නේ බර පැත්තට වගේ. මැරෙන විදිය කොහොම වුණත් ඉපදෙන්නේ හිත බර පැත්තට. දැන් අම්මලා බලන්න 3:30 පැයේම දරුවෝ ගැනමයි හිත හිතා ඉන්නේ. හරියට කන්නේ නැහැ, බොන්නේ නැහැ, දරුවෝ ගැන හිත හිතා. උඹලගේ ජීවිත නැමිලා තියෙන්නේ, බර වෙලා තියෙන්නේ දරුවන්ගේම පැත්තට නම් ඉතින් මැරිලායි උන් පිටිපස්සෙම. ආයෙ කතා දෙකක් නැහැ. එහෙම දිනනවා. සමහර අයගේ ජීවිතේ නැඹුරු වෙලා තියෙන්නේ ෆෝන් එකටමයි. කොල්ලෝ කෙල්ලන්ගේ ජීවිතේ බලන්න උඹලගේ ජීවිතේ නැඹුරු වෙලා තියෙන්නේ කොයි පැත්තටද? සමහර අයගේ ඕපදූප, සමහර අය විහිළු තහලෝ. කුණු හරප. සමහර අයට බීගත්තු ගම. තමන්ගේ ජීවිතේ බර ඒ පැත්තට. ඒ කියන්නේ ඒක නැතුව බෑ. අන්න ඒක අපි තවක් ගත්තොත් ඇබ්බැහි වෙනවා වගේ. ඇබ්බැහි වෙනේ බර වෙලා තියෙන මේ පැත්තට. මැරුණාට පස්සේ මේ පැත්තට. ඒ පැත්තට තමයි වැටෙන්නේ. ඔන්න හොදුවාවක්. ජීවිතේ වෙනස් කරගන්න කාලේ තියෙනවා දුවේ පුතේ. වැඩිහිටිය අයටත් ඔයාලා තවම මැරුන්නේ නැහැ. ජීවිතේ වෙනස් කරගන්න කාලේ තියෙනවා. ඔන්න ඒක හොදුවාවක්. ඔන්න තව සවිස්තර දෙයක්. එතකොට ඔන්න එක හොදුවා මැරුණාට පස්සේ ඉපදෙන තැන තමන්ගේ ජීවිතේ බර වෙලා තියෙන, නැඹුරු වෙලා තියෙන පැත්ත නිතර පරිශීලනය කරන, නිතර හිස හැසිරෙන, නිතර හිතට මතක් වෙන දේවල්. ඊළඟ එක තමයි ඔන්න මැරෙන වෙලාවේ මතක් වෙන එක ගැන කියලා දෙනවා. බුදුරජාණන් වහන්සේ වදාළ පින්වත් මහණෙනි කෙනෙක් ඉන්නවා කයෙන් වැරදි කරනවා, වචනෙන් වැරදි කරනවා, සිතෙන් වැරදි කරනවා. ඊට පස්සේ මෙයාගේ ජීවිතේ පාපයෙන් බර වෙනවා. ඒකට බුදුරජාණන් වහන්සේ වදාළේ මෙයාගේ ජීවිතේට පව් රැස් වෙනවා. ඇත්තටම පව් රැස් වෙනවා කියලා එකක් තියෙනවා පින්වත් දරුවනේ. පින්වතුනේ. ඊට පස්සේ යාට මොකද වෙන්නේ? මැරෙන වෙලාවේ
මෙතෙක් කාලයක් ජීවිතේ එයාගේ රැස් වුණ දේ නිමිත්ත පහළ වෙනවා යාට. ඒ නිමිත්ත පහළ වුණ ගමන් මතක් වෙන්නේ පාපී දෙයක් නම් එයාගේ හිතට ගොඩක් දුක එනවා. ඒ දුකෙන්ම මැරිලා ගිහිල්ලා සතර අපායේ උපදිනවා. දැන් මේකට උදාහරණයක් දෙනවා බුදුරජාණන් වහන්සේ. ඕක හොඳට දැන් මම ඕක තමයි දැන් විස්තර කරන්නේ ඉස්සරහට. බුදුරජාණන් වහන්සේ වදාළා ගොඩ නැගිල්ලක් ඉස්සරහා හෝ කන්දක් ඉස්සරහා හෝ මිනිස්සෙක් ඉඳගෙන ඉන්නවා. එහෙම ඉන්නකොට ඉර ඉස්සරහින් නැගලා ඉර පිටිපස්සෙන් බැහැලා යනවා. පිටිපස්සෙන් බැහැලා යනකොට පිටිපස්සේ තියෙන කන්දේ හෝ ගෙදර හෝ හෙවණැල්ල ගේ ඉස්සරහින් ඉන්න මිනිස්සයාගේ ඇඟට වැටෙනවද නැද්ද? පැහැදිලිද උපමාව? ඔන්න ගෙයක්. අපි කියමුකෝ මේ බෝධීන් වහන්සේ ඉස්සරහා දැන් කෙනෙක් ඉඳගෙන ඉන්නවා. ඉර අර චෛත්‍ය පැත්තෙන් ඉර පායලා මේ පිටිපස්සෙන් ඉර බැහැගෙන යනවා. දැන් මේ බෝධියේ හෙවණැල්ල අර මිනිස්සයාගේ ඇඟට වැටෙනවද නැද්ද? ඒක කාටවත් වළක්වන්න පුළුවන්ද? ඒක ප්ලෑන් කරලා වෙනස් කරන්න පුළුවන්ද මේ මොහොතේ? බෑ, ඒක වෙනවා. බුදුරජාන් වහන්සේ වදාලා තමන්ගේ පිටිපස්සේ ගොඩ ගැහිලා තියෙන පව් නම් මැරෙන වෙලාවේ පාපේ හෙවණැල්ල වැටෙනවා යාට. දැන් කොහොමද පිටිපස්සේ තියෙන ගොඩ නැගිල්ල මේ ගොඩ ගැහිච්ච දේ කිව්වේ? පින්වතුනි, පව් රැස් වෙනවා, පව් ගොඩ ගැහෙනවා කියලා එකක් තියෙනවා. ඒක ඇහැට පේන්නේ නැහැ. ඒකට පාලියෙන් වචනයක් කියනවා සංස්කාර කියලා. එහෙම නැත්නම් භවය කියලා කියනවා. රැස් වෙච්ච දෙයට. ඒක මේ වගේ. දැන් ඔන්න මට පූජා කරන්න මල් වට්ටියක් දුන්නා. ඒකේ මල් 25ක් 30ක් තිබ්බම නෙළුම්. ඔය මම පූජා කරපු මල් වට්ටියේ පිනක් රැස් වෙන්නේ නැති මලක් තියනවද? තියනවද? නෑ. එහෙම තියනවා නම් ඒක අයින් කරන්න පුළුවන්. මේ මල තියලා වැඩක් නැහැ, මේකෙන් පින් රැස් වෙන්නේ නැහැ කියලා. මොකද්ද ඒ පින් රැස් වෙන්න හේතුව මොකද්ද? කර්මය කියන්නේ චේතනාව. චේතනහම් භික්කවේ කම්මං වදාමි. ඔය සෑම මලක්ම චේතනාව පහල කරලා කැඩුවේ. සෑම මලක්ම පිප්පුවේ විකසිත කළේ චේතනාව පහල කළා. ඔය මල් වට්ටි අඩුක් කළේ චේතනාව පහල කළා. ඒක මගේ අතට දුන්නේ චේතනාව පහල කළා. මම පූජා කළේ චේතනාව පහල කළා. චේතනහම් භික්කවේ කම්මං වදාමි. මා ඉස්සරහ පිට සොඳුරු මල් කලඹක් තියෙනවා. ඔබට පේනවා. මේ මල් කලඹ දේශකයාණන් වහන්සේ නමක් දහම් දෙසද්දී ඒ ධම්සභා මණ්ඩපේ සොඳුරු කරන්න මල් කලඹක් තැබීම පිනක්ද පවක්ද? පිනක්. එතකොට මේ මල් කලඹ තැබීම පිනක්. එතකොට මේ මල් කලඹේ පින් රැස් වෙන්නේ නැති මලක් පුළුවන් නම් අයින් කරන්න. පුළුවන්ද? බෑ. මේ හැම මලක්ම කැඩුවේ චේතනාව පහල කළා. ඒ මලක්ම මේ සෑම එක්කම ඇමුණුවේ චේතනාව පහල කළා. මෙතන තැබුවේ චේතනාව පහල කළා. චේතනහම් භික්කවේ කම්මං වදාමි. අන්න ওই විදිහට දුවේ පුතේ ඔයාලා පූජා කරන මලක් ගානේ අත් දෙක එකතු කළා වඳින වාරයක් පාසා ඉතිපිසෝ ගාථාව කියන වාරයක් පාසා බණහන වාරයක් පාසා දම් බෙදන වාරයක් පාසා පිං රැස් වෙනවා. අන්න තමන්ගේ පිටිපස්සේ රැස් වෙනවා. ඒ රැස් වෙන දේ පේන්නේ නැහැ. උදාහරණයක්. මේ දවස්වල ඔයාලගේ ගෙවල් වල අඹ ගස් වල අඹ තියෙනවද නැද්ද? තියෙනවා. සමහර ගෙවල් වල අඹ ගස් වල අඹ පිරිලා. මීට මාස 2-3කට කලින් ඔය අඹ ගෙඩි කොහෙද තිබ්බේ? තිබ්බ තැනක් තියෙනවද? නැහැ. ඒ වාරෙට ගානට ආව අඹ ටික එළියට. හැබැයි මේ අඹ කලින් කොහෙද මේ ගහේ තිබ්බේ කියලා තැනක් පෙන්වන්න බෑ. අන්න ඒ වගේ අපි පිටිපස්සේ රැස් වෙන කර්මය අපිට අහවල් තැන තියෙන්නේ කියලා පෙන්වන්න බෑ. නමුත් ඇත්තටම රැස් වුණ කර්මයක් තියෙනවා. ඒක බුදුරජාණන් වහන්සේ කර්ම විපාක දකින දසබල ඥාණයෙන් දකිනවා. මෙයාගේ රැස් වෙලා තියෙන්නේ කොහොම එකක්ද කියලා. අපිට පේන්නේ. ඒ රැස් වෙච්ච දේ හෙවණැල්ල මැරෙන වෙලාවෙ වැටෙනවා. තවත් උදාහරණයක් කියනවා. දැන් ඔයාලගේ පැත්තේ පොල් තියෙනවා. ඒකට ඔයාලා ওই චූටි පොල් පැලයක් හැදුවා කියන්නකෝ යම් දවසක පොල් පැලයක්. ඒ පොල් පැලේ හදනකොට මේකේ අනාගතේ මෙච්චර පොල් ගෙඩි හැදෙයි කියලා ඔයාලට මේ පේනවද? නැහැ.
කාලේ ආවට පස්සේ ඒ පොල් කඩන වාරෙන් වාරයට පොල් කල්ලා දහස් ගණන් පොල් කඩනවා එක පොල් ගහෙන්. එතකොට ඒ පොල් ගහෙන් ඒ දෙන පොල් ගෙඩි ඔච්චර දහස් ගණනක් පොල් ගෙඩි දෙන එක අර ඉඳපු පොන්චි පොල් ගෙඩියේ තිබ්බා. ඒ ස්වභාවය අපිට පේන්නේ නැහැ. අපිට පේන්නේ නැති එක බුදුරජාණන් වහන්සේට දකින්න පුළුවන්. ඒක බුදුරජාණන් වහන්සේගේ අමුතු මැසක්. ඒක දකින්න එක. ඒ වාගේ අපි කරන කියන දේවල් දුවේ පුතේ පිටිපස්සෙන් ගොඩ ගෑනවා. මැරෙන වෙලාවේ හේවණල්ල වැටෙනවා. මොනවද කයින් කරන දේවල්? සත්තු මරනවා, හොරකම් කරනවා. කයින් කරන වැරදි තුනයි. සත්තු මැරීම, හොරකම් කිරීම, වැරදි කාමසේවනය. වැරදි කාමසේවනය කියන්නේ කසාද බඳින්න කලින් දුවෙක් හරි පුතෙක් හරි කොයි හරි ගුබ්බෑයමක රින්ගනවා. වල් වැඩ කරනවා, වනචර වැඩ කරනවා. ඒක වැරදි කාමසේවනය. කසාද බඳිනවා කෙනෙක් බැන්දට පස්සේ තමන්ගේ නෝන හැර වෙන ගෑනුත් එක්ක රවුම් ගහනවා. වැරදි විදියට හැසිරෙනවා. වැරදි කාමසේවනය. තමන්ගේ මහත්ය හැර වෙන මහත්යලත් එක්ක සම්බන්ධතා පටලැවිලි හදා ගන්නවා. වැරදි කාමසේවනය. මේ වගේ පව් රැස් වෙනවා. එතකොට තමන්ට ආත්ම දමනයක් තියෙන්න ඕන. කසාද බඳින කල් තමන් පරිස්සම් වෙලා ඉන්න එක. දැන් කෙල්ලෙක් ඉපදෙනකොට අම්මා කෙනෙකුට ඒක බරක් වගේ දැනෙන්නේ ඔය කෙල්ල පරිස්සම් කරගන්න එක. ඉතින් මොන පරිස්සම් කරගැනින්නද කෙල්ල? ඒ කෙල්ලගේ මොනවද පරිස්සම් කරන්න තියෙන? ওই චරිතය කියන එකනේ. මොන්ඩිසෝරි යද්දීන් බලලා, ඉස්කෝලේ යද්දීන් බලලා, ටියුපන්ති යද්දීන් ගෙන්නගෙන ගිහිල්ලා ආයෙ කරගෙන ඇවිල්ලා ගමනක් යනකොට පොඩ්ඩක් අපේ දුව ගැන බලන්න කියලා අහලපාලායට කියලා ඔය වගේ අවුරුදු 16 17 18 19 අම්මලා තාත්තලා මේ කිව්ව පරිස්සම් කරනවා. මේකි මොකක් හරි මුලාවකින් කොල්ලෙක්ගේ උඩර වැට්ටියකට අහු වෙලා මේකි මොනවා හරි වනචරකමක් කළා කියන්නේ අවුරුදු 16ක් 17ක් 18ක් 20ක් 25ක් අර අම්මලා තාත්තලා රැකගෙන ආපු දේ පොල් ගෙඩිය ගැහුවා වගේ බින්දා වගේ වෙනවා. ඒකට පින් කියලා කියන්න පුළුවන්ද? හැබැයි බුදු කෙනෙක් තමයි පින පව දන්නේ. බටහිර මිනිස්සු දන්නේ නැහැ. මම දැක්ක ඔය ළඟදිමුත් මම ඔය ළමයිට දේශන දෙන මනෝවෛද්‍ය උපදේශ, ගුරුවරුන්ගේ උපදේශ ඕවා මම විටින් විට බලනවා මේ මිනිස්සු මොනවද මේ ළමයිට කියලා දෙන්නේ කියලා. ඉතින් ගොඩාක් ගුරුවරු ළමයිට කියලා දෙනවා, මනෝවිද්‍යා උපදේශකවරු ළමයිට දෙනවා. උඹලා සතුටු වෙන කාලේ සතුටු වෙනින්ලා. එන්ජොයි කරන කාලේ එන්ජොයි කරපල්ලා. ජොලියේ ඉන්න පුළුවන් කාලේ ජොලියේ හිටපල්ලා. නැත්තම් උඹලගේ හිතේ තියෙන ආසාවල් හිතේ හිර කරගෙන ඉන්න එපා. උඹලට අනාගතේ මානසික ලෙඩ හැදෙයි කියලා ඒ මිනිස්සු කියනවා. ඒ මිනිස්සු කියන්නේ ඒ මිනිස්සු දන්න දේ. කාම ලෝකේ ඉඳගෙන කාමේ භුක්ති විඳ කාමයෙන් තේරෙන දේවල් ඒ මිනිස්සු කියන්නේ. බුදුරජාණන් වහන්සේ කාමයේ ඉක්මවලා ගිහිල්ලා දෙවියන් මරුන් බඹුන් සහිත ලෝකේ සියලු දෙනාගේම සිතුම් පැතුම් දැනගෙන කර්මයේ කර්ම විපාකය ඉපදෙන හැටි ඉපදිලා විඳින දේවල් ඔක්කොම දැකලා බුදුරජාණන් වහන්සේ වදාලා වැරදි කාමසේවනය කරන්න එපා පවක් කියලා. එහෙව් බුදු කෙනෙක්ගේ වචනය නොතකා හමාරට දොස්තර කෙනෙක් හරි ගුරුවරයෙක් හරි කියපු දෙයක් හිතට අරගෙන තමන්ගේ ආසාවටම මැච් වෙන තමන්ගේ හිතේ තියෙන පෙරේතකමටම මැච් වෙන උපදේශක් අරගෙන තමන්ගේ ජීවිතේ වරද්දාගත්තොත් දුවේ පුතේ ඒකට කියන්නේ පව් කියලා මිසක්කා ඒකට පින් කියලා කියන්න පුළුවන්ද? ඊළඟට බටහිර රටවල තියෙන ඔයාගේ මහත්තයා හරි නැත්නම් ඔයා ඩිවෝස් වෙන්න ඔයා වෙන මහත්තයෙක් හොයාගන්න. එහෙමත් ඔයාට හරියන්නේ නැත්නම් ඔයා නිදහසේ ජීවිතය ගත කරන්න. living together කියලා ඕනම මිනිහෙක්ගේ ඉන්න පුළුවන්. එතකොට ඇයි කාමයේ තියෙන කාමයේ භුක්ති විඳින බටහිර මිනිසුන්ගේ එක්තරා විසඳුමක්. නමුත් අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ. බුදුරජාණන් වහන්සේ සියල්ල දන්නේ දකින්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා තමන්ගේ ස්වාමියා ඉක්මව යන්න එපා. තමන්ගේ නෝනා ඉක්මව යන්න එපා. ඉතින් ඒ නිසා තමන්ට නෝන කෙනෙක් මහත්තයෙක් තමන්ට ලැබෙන්නේ කර්මානුරූපව පින්වතුනි.
සිදුහත් කුමාරයා යසෝදරාට හම්බුනේ යසෝදරාගේ පිනට. බෝධිසත්වයන්ට යසෝදරා හම්බුනේ බෝධිසත්වයන්ගේ පිනට. ඔයා යසෝදරාවක් නොවන නිසා ඔයාට බෝධිසත්වෙක් හම්බ වෙන්නේ නැහැ. ඔයා බෝධිසත්වෙක් නොවන නිසා ඔයාට කවදාවත් යසෝදරාවක් හම්බ වෙන්නේ නැහැ. පිළිගනින්න දුවේ පුතේ. හොයන්න එපා බෝධිසත්වෙක්. හොයන්න එපා යසෝදරාවක්. ඇයි තමන් බෝධිසත්වෙක් නොවන නිසා. තමන් යසෝදරාවක් නොවන නිසා. සුදුසුකම් නැතුව හොයන්න එපා. කර්මය කියන එක කර ගහගෙන ඉන්නේ අපි. මෙච්චර බණ ඇහෙද්දිමුත් මෙච්චර වරදිනවා නම් බණ ඇහෙන්නේ නැති යුගවල අපි කොහොම පව් කරන්න ඇතිද? ඒවා පිටිපස්සේ ගොඩ ගහලා තියෙනවානේ. ඉතින් ඒක විපාක විඳින්න ගෑණිගෙන් හරි විඳවනවා. මිනිහගෙන් හරි විඳවනවා. දරුවන්ගෙන් හරි විඳවනවා. ඇත්තටම ගන්නකොට අපි කරපු කර්මවලට අනිත් අය බඳුන් වෙලා උදාහරණයක් ගත්තොත් මිනිහා සංසාරේ පරුස වචන කියපු කෙනෙක් නම් එයාට මේ ජීවිතේ ලැබෙන කර්ම විපාකය තමයි කනට මිහිරි වචන ඇහෙන්නේ නැහැ. ඒක කර්ම විපාකයක්. තමන් සංසාරේ අනුත් අයගේ හිත රිදවලා. ඒ නිසා හොඳට ඉන්න ගෑණි යකින්න වෙනවා. අර මිනිහාගේ කර්මයට ඒක වෙන්නේ. ඒක හොයාගන්න පුළුවන් ක්‍රමය තමයි නෝන තමන්ට තමයි යකින්නේ වගේ සැර වෙන අයට හොඳට කතා කරනවා. ඔය සමහර නෝනලා කියන්නේ අපේ මහත්තයා පිටට බෝධිසත්වයෝ වගේ. ඕක ගෙදර එන්න ඕන බලන්න. එහෙනම් ගෙදරට විතරක් ඇයි යාගේ චරිතය වෙනස් වෙන්නේ? නෝනාගේ කර්මයටයි මහත්තයාගේ චරිතය වෙනස් වෙන්නේ එතන. අර බාහිරට තියෙන යාගේ ස්වභාවික චරිතය. ඒ නිසා තේරෙනව නේද? ඔයාලා හිතෙන් පිළිගන්න, ඇත්තට මෝන දෙන්න, ඔයාට ලැබිච්ච මහත්තයා මේ විශ්වයේ ඔයාට සුදුසුම මහත්තයා ඔය හම්බුනේ. ඔයාට ලැබිච්ච නෝනා මේ විශ්වයේ ඔයාලට සුදුසුම නෝනා හම්බුනේ. ඔයාලට මේ විශ්වයේ සුදුසුම දරුවෝ ඔය හම්බුනේ. පිළිගන්න ඒක. ඇත්තට පටහැනි වෙන්න එපා. ඒකට ගොඩක් දුකයි. බයිසිකලයක් පදින කෙනා ඉස්සරහට පදිද්දි ඉස්සරහටමයි මේ පෙටල් එක පාගන්නේ. ඒක අනිත් පැත්තට පාගන්න ගියාම පහසුවක්ද පීඩනයක්ද? පීඩේ තමන්ගේ අතපයක් කැඩෙනවා. ඒ වගේ මේ ඇත්තට හිතන්න ගත්තට පස්සේ ඇත්තට මුණ දෙන්න පුළුවන්. ඒ ඇත්ත පිළිගන්න නැතු නෑ මීට වැඩිය හොඳට අපිට ජීවිතයක් ගත කරන්න තිබ්බා. තෝත් එක බැඳපු නිසා තමයි මට මේක වුනේ කියලා. ඒ බයිසිකලේ අනිත් පැත්තට යපාගෙන ඉස්සරහට යද්දී හිත හදා ගන්න. ඔය ගිනි නිවා ගන්න. ජීවිතේ තේරුම් ගන්න. නැති සැපක් වෙන කෙනෙක්ගෙන් හොයාගෙන යන්න එපා. මේක ඉවර වෙන එකක් නෙවෙයි. ඔන්න ওই විදිහට පව් රැස් වෙලා තිබ්බොත් කෙනෙක්ගේ ජීවිතේ. එයාට ඒක වරදක් කියලා තේරෙන්නේ නැහැ. ඒකෙන් අන්මිදෙන්නේ නැහැ. හොඳයි කියලා ඕකෙම ඉන්නවා. මැරෙන වෙලාවේ හැමනැල්ල වැටෙනවා. මට ඒ පුතේ කියනවා ඒ පුතාට වයස අවුරුදු 35යි. එයාගේ තාත්තා මා ලෙඩ ඇඳේ ඉද්දින් වඳුරෙක් කියනවා. ඊට පස්සේ ඒ ගෙදරට වඳුරු එන්නේ නැහැ. ඒ පැත්තේ ඇත්තෙත් නැහැ. අම්මෙන් ඇහුවා අම්මා ඇයි මේ වඳුරෝ ගැන කියන්නේ? ජනෙල් වහපන් දොර වහපන් ඔන්න වඳුරෙක් පැන්නා කියනවා. එහෙම එකක් නැහැ. අම්මා කිව්වා පුතා අපි බැඳපු අලුත් ඒකට ඔයාලා ඉපදිලා නැහැ. අපි හිටියේ වෙන පැත්තක. ඊට පස්සේ මොකද උනේ අපි හේනක් කෙටුවා. ඒකට හේනට වඳුරෝ පයින්නවා. උඹලා ඒ තාත්තා මද්දක් ගහලා එක වඳුරෙක් අල්ලලා ඔළුව කුඩු කරලා මරලා පුච්චලා හේනේ එල්ලුවා. ඔන්න ඔහොම සිද්ධියක් නම් වුණා කිව්වා. හොඳට ඇහැ කන පේනන ලෙඩක් දුකක් නැති අම්මටත් වඳුරා කියනකොට තාත්තා කරපු දේ මතක් වුණා නම් ලෙඩ ඇඳේ තාත්තට වඳුරා මතක් වෙනකොට හේනේ සිද්ධිය මතක් වෙනවද නැද්ද? අවුරුදු 35ක් කතා නොවුන කතාව මරණ මංචකේ හේවණල්ල වැටුණ හැටි දැක්කද? වරදින් අත් මිදුන්නේ නැහැ. පාපයෙන් අත් මිදුන්නේ නැහැ. කල්පනා කරන්න වෙන දෙයක් නැහැ.
හිතට පේන්න වෙන දෙයක් නැහැ. ඒ නිසා දුවේ පුතේ පිනක් පවක් විශ්වාස නොකර බණක් දහමක් හිතට ගන්න නැතුව පුළුවන් කාලේ පුළුවන් තරම් නටන්න තියෙන නාටකම් ටික නටලා උඹලා බැරි වෙනකොට සුදුරෙද්ද දාගෙන ඇවිල්ලා මේ බෝධීන් වහන්සේ ළඟ ඉඳගෙන හිටියා කියලා මරණ මංචකේ වෙනස් කරන්න බෑ. එදාට උඹලා ඇවිල්ලා ඉඳගන්නේ උඹලාට බැරි නිසා මිසක්කා පින්පව විශ්වාස කරලා නෙවෙයි. හැදෙනවා නම් දැන් හැදියනිලා. ඊළඟ වචනයෙන් කෙරෙන වැරදි තියෙනවා. 4ක්. බොරු කීම, කේලම් කීම, පරුස වචන කීම, හිස් වචන කීම. ඒතර හිස් වචන කියන්නේ වැඩක් නැති කටවාචාලකමට ඔහි දොඩවන ඔය කඩ පිල්වල, හන්දිවල ඔය ළමයි ටියුෂන් ගියාම ඔය කොල්ලෝ කෙල්ලෝ කතා වෙන්නේ ඔක්කොම හිස් වචන. පරුස වචන කියන්නේ කුණුහරුප විතරක්ම නෙවෙයි. හිත රිදෙන ඒවා පරුස වචන. එතන මේ වචනයෙන් පව සිද්ධ වෙන කෙනෙකුට බොරුව කියන එක විස්තර කරන්න ඕනේද? මේ හිත කියන්නේ මොකද්ද? හිත ඇටි කියලාද මේ වැද්දා? හිත ඇටිනේ. මේ හිත ඇටි එකෙක් ඉන්නවද බොරුවක් නොකියපු එකෙක්? මිනිසුන්ගේ ජීවිතය වලට බොරු එකතු වුණා. බණක් අහලා සංවර වුණත් නොදන්න කාලේ කියවෙලා. එතකොට මේ වචනයෙන් පව සිද්ධ වෙන කෙනෙක් සරණ යන්නම ඕන කෙනෙක් තමයි ලෞතර බුදුරජාණන් වහන්සේ. මක් නිසාද? ඒ බුදුමුවෙන් ලෝකෙට වචනයක් පිට වෙන්නේ හානිය පිණිස. වචනේ කියන්නේ ආයුධයක් වගේ එකක්. වචනේ කියන්නේ බෝම්බයක් වගේ එකක්. වචනයෙන් පුළුවන් මිනිසයන්ගේ බෙල්ල ගහලා යන වචන කියන්න කටින්. කේලම් පරුස පවුල් කඩන්න පුළුවන් වචනේ. මිනිස්සෙකුට සිය දිවි නසා ගන්න තැනට කතා කරන්න පුළුවන්. ඊයේ මට පුතෙක් මුණ ගැහුණා පෙරේදා. මට පින් දුන්න ආඳුරනේ බණ අහලා මම මේ ජීවත් වෙනවා. මං ඇහුවයි කියලා. අවුරුදු 3ක් මම රස්සාව කළා කෙල්ලට යාළු වෙච්ච කෙල්ලට කිව්වා සල්ලි ටික යවුවේ. එක දවසක් කෝල් කරනකොට අර කෙල්ල කිව්වලු ඔහේ අඳුරන්නේ මං තමසේ අඳුරන්නේ මට කෝල් කරන්න එපා කියලා. ඊට කිව්වලු මේ ඔයාට මොකද්ද මේ වෙලා තියෙන පිස්සුද මේ මං අහවලා මේ කතා කරන්නේ කියලා. නෑ නෑ එහෙම එකෙක් මං අඳුරන්නේ නෑ කිව්වලු. රෝන් නම්බර් කිව්වලු. ඒ වෙලාව මෙයාට සිතිවිලි දෙකක් ආවා කිව්වා. එක්කෝ මම මේකේ මරනවා නැත්තම් මං සියදි විනාසා ගන්නවා. ඒක කල්පනා ෆෝන් එකේ මෙහෙම තට්ටු කර කර දැන් මෙයා කල්පනා කරනකොට ෆෝන් එකේට බණක් ඇවිල්ලා මේ පිනම තමයි ඉතින්. පිනම තමයි මේ එයාට බණක් අපි දේශනාවක් කරපු එකක් තියෙන ඔය ප්‍රේමේ නිසා විඳින දුකට මොකක් හරි විසඳුමක් කියලා ඔය වගේ. ඒකම ආවා එයාට මේ ෆෝන් එකේ. එයා ඒක ක්ලික් කළා. ඊට අහගෙන ඉන්නවා. ඒකේ තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කවුරු හරි කෙනෙක් තමාව අතෑරලා යනකොට ප්‍රේමය ගැනම තමයි කියන්නේ. අතෑරලා යනකොට යන්නේකට යන්නම දෙන්න කියනවා පිටිපස්සෙන් යන්න එපා කියනවා. ඕක තමයි බුද්ධ අනුශාසනාව. ප්‍රේමේ කැරිලා යන්න අතහැරිලා යනකොට යන්නම දෙන්න කියනවා පිටිපස්සෙන් යන්න එපා කියනවා. ඒක දීනකමක් වෙනවා මනුස්සකමට. පහත් බවක් වෙනවා. මේ වචනේ මේ කොල්ලට වැදුනා කියන ඊතලේ වගේ. මෙයා සියදිවි නසා ගන්න එකත් අත්හැරියා කියනවා. කෙල්ල මරන්න ඕන කියන අදහසත් අත්හැරියා කියනවා. ඊට පස්සේ මේ කොල්ලා බණ වහන්න ගත්තා. කෙල්ලගේ වචනේ මිනි මරුවෙක් වෙන්න හිතුවා. ජීවිතේ නසන්න හිතුවා. බුදු බණ පදයකින් ප්‍රාණඝාතයකින් ඇත්ත හැරුණා ජීවිතේ බේරගත්තා. දෙකම උනේ මොකෙන්ද? වචනේ. අර කෙල්ලට පුළුවන් වුණා කොල්ලව මරවන්න වචනේ. කොච්චර කොල්ලෝ මරවනවද? කෙල්ලෝ මරවනවද වචනේ? බෝම්බ වගේ පවුල් කඩවනවා. රටවල් පෙරලනවා. මිනිස්සු දඬු මුගුරු අරන් පාරට බස්වන්න පුළුවන් ද බැරිද වචනේ? එදා සිංහල රට ජාතිය බේරාගන්නේදී ගෙවල් වල හිටපු කොල්ලෝ කඩු අරන් යුද්ධෙට ගියේ සෙන්පතිවරු දීපු දේශනාවලින්. වචනේ කියන්නේ එහෙම එකක්. හොඳට ඉන්න අයගේ රාගය අවුස්සනවා මොකෙන්ද වචනේ?
තරහ උස්සන වචනේ. හිසුලූලු අත දුවන දැනට පත් කරන වචනේ. වචනේට එහෙම එකක් කරන්න පුළුවන්. එහෙම ලෝකේ වචන තියෙද්දී දැන් අම්මලාගේ පපුවට පිහින් අයින්නවා වගේ ළමයි වචන කියන්නේ. ඒ වචනේ තියෙන සැර. එහෙම ලෝකයෙන් වචනේ කියද්දී බුදුරජාණන් වහන්සේ වචන ප්‍රකාශ කරද්දී කෙලෙස් සහිත මිනිසු රහත් වෙනවා. කොහොමද ඒ වචන? බුදුරජාණන් වහන්සේ වචන ප්‍රකාශ කරද්දී අනාගාමි වෙනවා. සකදාගාමි වෙනවා. බුදුරජාණන් වහන්සේ දුවේ පුතේ උඹලා ඉස්කෝලේ අවසානයේ කියනවා යෝ අද්ද තම්පවරෝ මනුජීසු සක්්‍ය මුනි භගවා කත කිච්චෝ පාරගතෝ බල විරිය සමංගී තන් සුගතං සරණත්ත මුපේමි. යෝ වද තම්පවරෝ යෝ යමෙන් වදතං කතා කරනවාද පවරෝ ශ්‍රේෂ්ඨයි මනුජීසු මිනිස්සු අතර කතා කරන මිනිස්සු අතර ශ්‍රේෂ්ඨතම කෙනා ශාක්‍ය මුනීන්ද්‍රයන් වහන්සේ කතා කරන අය අතර ශ්‍රේෂ්ඨතම කෙනා භගවායි භාග්‍යවතුන් වහන්සේ කතකිච්චෝ උන්වහන්සේ කරන්න ඕන දේවල් කළා ඉවරයි. පාරගතෝ බල විරිය සමංගී වීරියෙන් බලයෙන් සසරින් එතරට වැඩියා. තන් සුගතං සරණත්ත මුපේමි ඒ සුගතයන් වහන්සේ මම සරණ යමි. ඒ ගාථාවේ තේරුම සුගතයන් වහන්සේ කතා කරන මිනිස්සු අතර ශ්‍රේෂ්ඨයි. මේ කටවල් පරිස්සම් කරගෙන ඉන්න බැරි මිනිසුනේ අපි බුදුරජාන් වහන්සේ සරණ යන්න ඕන. බෝධීන් වහන්සේගේ යට ඉන්න අපිට ලැබෙන්නේ මොන සෙවණද? බෝධියේ සෙවණ. බෝධීන් වහන්සේගේ යට ඉන්න අපිට ලැබෙන්නේ මොකේ සිසිලසද? බෝධියේ සිසිලස. බුදුරජාණන් වහන්සේගේ සරණට ආවට පස්සේ අපිට ලැබෙන්නේ බුදුරජාණන් වහන්සේගේ සෙවණ. බුදුරජාණන් වහන්සේගේ සිසිලස. ඔයාලා දන්නවද එක කෙල්ලේ ජීවිතේ සම්පූර්ණයෙන්ම නැති කරගෙන නාස්ති කරගෙන දරපලන කොල්ලත් එක්ක කසාදයක් බැඳලා කැලේ පැල්කිටියක් ගාගෙන පාරේ ඉඳලා දරුවෝ දෙන්නෙක් වදලා ඈ ඉස්සරහ පිට මිනිහා නැති වෙලා ගඟ මැද ඉන්නකොට මෙහින් දරුවා ගඟේ ගහගෙන යනවා අරහින් දරුවා කුසෙක් කරන් යනවා දරුවේ කුකුසෙක් කරන් යන්න බැරිද ළඟදීන් ඔයාලා ප්‍රවෘත්ති අහුවනේ දර පොළොන්නරුවේ මේ අවුරුදු 3ක 4ක ළමයි කුකුසෙක් උස්සගෙන යන්න ගිහිල්ලා මේ ඊයේ පෙරේදා අදටත් ඉන්නවා එහෙම සත්තු. ඉතින් ඒ ගමේ මිනිස්සෙක් කියනවා එයා දැක්කා කියලා එයාගේ අත් දෙක දික් කළාට පස්සේ ඊට වැඩිය දිගයි කිව්වා ඒ උකුස්සගේ මේ තටු දෙක. අදටත් ඉන්නවා ඒ සත්තු. උකුස්ස අරන්ගේ අම්මා කෙනෙකුට පෙනෙන්න ඕන දේවල්ද මේ පේන්නේ පටාචාරාට. ඉතින් මේ දුක ගියා කියාගෙන අඬා වැටෙන්න ඉන්නේ අම්මා. අම්මා තාත්තා හොයාගෙන යනකොට ගේ කඩාගෙන වැටිලා උන් පිච්චෙනවා. ආයේ කවුද සරණ කවුද පිහිට කාටද කියන්නේ මේක කැලේකින් දිව්වා. ඉරමිනියා ගාලේ වස්ත්‍ර පටලැවිලා දුවනකොට ඒ වස්ත්‍ර ඉරිලා ඇඟ හීරිලා ලේ පෙරාගෙන නිර්වත් පටාචාර පිස්සියක් වෙලා දුවනවා. මේ බණ කියන මිනිස්සු මැදට දුවගෙන එනවා. පින්වත් නැගණිය සිහි අරගන්න කියලා කියනකොට පිස්සුව නැති වුණා. මගේ ලෞතර බුදුරජාණන් වහන්සේට මිනිසුන්ගේ පිස්සුව නැති කරන්න පුළුවන් එක වචනේ. කතා කරන මිනිස්සු අතර ශ්‍රේෂ්ඨතම උත්තමයා බුදුරජාණන් වහන්සේ. යෝ අද තම්පවරෝ මනුජීසු කතා කරන මිනිසුන්ට උතුම් වූ ශාක්‍ය මුනි භගවත් මුනි දුම් වූ කල කිස නිම කළ බලවෙල පර කළ සුගත තථාගත සම්මා සම්බුත් සමෙදු දිවිහිමියෙන් මම සරණ යමි. වාසෙට්ටි දරුවෝ නැති වෙලා ඒ දරුවෝ නැති වෙලා ඇය පිස්සියක් වුණා. අර හන්දි වෙලා ගල් කැට අහුලනවා. පස් හැරන් ඔළුවට දා ගන්නවා. අවුරුදු 3ක් පිස්සියක්. බෙහෙතක් දෙන්න කෙනෙකුට ළඟට කිට්ටු වෙන්න බෑ. වාසෙට්ටි බුද්ධ කාලේ පිස්සු අම්මා කෙනෙක් අවුරුදු 3ක්
අද කාලේ හිටියනම් අංගොඩ දාලා බෙහෙත් ගන්න අම්මා කෙනෙක්. සංඝගණ පිරිවරාගෙන රන් රුවක්සේ මගේ බුදුරජාණන් වහන්සේ වීදී වඩිනවා දැක්කා. දැක්ක ගමන් පිස්සුව නැති වුණා. දකින්න දේවල් අතර අග්‍රමදී බුදුරජාණන් වහන්සේ දකින්නේ. දර්ශනයෙන් පිස්සුව නැති වෙනවා. දැන් කොල්ලෝ කෙල්ලන්ට ගොඩාක් මානසික ආබාධ. ට්‍රැක් පැනලා මෙන්ටල් අවුට් වෙලා තියෙනවා. මානසික ලෙඩ. උඹලා සරණ යන්න ඕන බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගේ සෙවණට එන්න. බෙහෙත් බොන ගමන් මේ බෝමළුවේ කොළ අයින් දාන්න. බෝමළු සුද්ධ කරන්න. බෝධින්වහන්සේලාට පැන් වඩන්න. බෝසෙවණේ පිරිත් කියන්න. සෑ රජුන්ව වඳින්න පුදන්න. වෙහෙරෙන් වෙහෙරට යන්න. බණපද අහන්න. ඔය හිටවල පිස්සුව නැති කරන්න. රෑ එළි වෙනකල් ෆෝන් එක ඔබ 2යි 3යි 4යි 5යි බුදියා ගන්න නැතුව උඹලා ඔය ඉන්නේ. උඹලගේ මොලේ හොඳ නිසාද උඹලට පිස්සු නිසාද? ඔය පිස්සුව නැති කරන්න බුදුන් සරණ යන්න. තමන්ව ජාතක කරපු වදපු අම්මා තාත්තා උච්චර ආදරය කරද්දී උඹලා වෙනුවෙන් උච්චර වියදම් කරද්දී උඹලා ගැන ලොකු බලාපොරොත්තු තියාගෙන තියෙද්දී උඹලා වෙන එකෙක් ලොකු කරගෙන උන්ගේ මත්තේ මැරෙන එක උඹලගේ මොලේ හොඳ කමක්ද උඹලට තියෙන පිස්සුවක්ද ඕක? දැන් පිළිගන්න තමන්ට පිස්සු තියෙනවා කියලා. සබ්බේ පුතුජන උම්මත්තකා. තමන්ගේ පිස්සුව තමන් තේරුම් ගන්න. මේ පිරිමියෙක්ද මේ ගෑණියෙක්ද මේ අම්මා කෙනෙක්ද මේ තාත්තා කෙනෙක්ද කියලා හොයාගන්න බැරුව මට ඕනේ ඇඟිල්ලක් විතරයි කියලා කඩුවේ අරන් ඇඟිල්ලක් හොයාගන්න මේ පනින්නේ හිතේ සැබෑ ස්වභාවයද උමතු බවද? එහිව් අඟුලිමාල දමනය කළ වචනයෙන් මගේ බුදුරජාණන් වහන්සේ. අපි කාටත් අපේ හිතේ උමතුවක් තියෙනවා පින්වතුනි. මගේ බුදුරජාණන් වහන්සේ තමයි මේක නැති කරන්නේ. බුදුන් සරණ යන්න. ධර්මයෙන් සරණ යන්න. සංඝයා සරණ යන්න. බුදුරජාණන් වහන්සේ දිවමං වැඩ හිටියනම් මේ ඉන්න කී දෙනෙක්ගේ හිත සුවපත් වෙනවද? 2568ක් පිරිනවම් පාලා වෙසක් මාසේ ගෙවුණා. පුංචි අල්ප මාත්‍ර අබමල් රේණුවක දූවිල්ලක් තරම් සද්ධාවකින් මම බණක් කියද්දී ඔබ ඔහොම අහගෙන ඉන්නවා නම් කතා කරන මිනිස්සු අතර ශ්‍රේෂ්ඨ වූ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන මගේ බුදුරජාණන් වහන්සේ දහම් දෙසද්දී ඔය මිනිස්සු මඟපල් ලබනවා. ඔයාලා එදා හිටියනම් මඟපල් ලබනවා. මේ පිස්සුව මේ උමතු බව මේ මෝඩකම අපේ ජීවිතේ නැති වෙනවා. සරණ යන්න බුදුරජාණන් වහන්සේ. ඉතින් මං කියන්න ගියේ වචනෙන් පව් සිද්ධ වෙනවනේ අපි කාගෙත් අතින්. අපි බුදුරජාණන් සරණ යන්න ඕන කියලා. ඉතින් මේ පව් කරන වචනෙන් පව් කරලා කච කච ගගා කුණු හරප කියාගෙන අනුන්ගේ ඕපදූප හොයාගෙන හැලි හොයාගෙන ඔය ඉන්න මිනිස්සු දන්නේ නැති උනාට වචනේ ගානේ පිටිපස්සේ ගොඩ ගැහෙනවා. මැරෙන වෙලාවෙ හේව නැල්ල වැටෙනවා. එක ආච්චි කෙනෙක් හිටියා උන් දැන් සිල් ගන්නවා වයසට ගිහිල්ලා. පන්සල් යාවත් කච කචේ ආන්දරෝ බණ කියනවා අහගෙන ඉන්නේ නැහැ. පිරිත් වෙලාවට කච කචේ. වන්දනා වෙලාවට කච කචේ. මුන්ද ලෙඩ වුණා. මරණාසන්න වුණා. ගෙදර ළමයි කිව්වා දැන් අම්මා පන්සල් ගියානේ. තුනුරුවන්ගේ මේ දැන් අපි බුදුරජාණන් වහන්සේ පෙන්නමු කියලා. ਉਹ පනා දෙනකොට ඉස්සරහින් බුදු පිළිමේ පෙන්නගෙන අයියෙන් දැම්මා මේ පිරිත් කැසට් එක. පන අදින මුන්දට මේ පන තියෙද්දින්වත් බණක් අහපු නැති මුන්ද පන්සල් ගියාට කුණුහරුපෙන් කිව්වනේ ඔය කේල් මල අයින් කරලා අර මේක වහපන් කියලා කුණුහරුපෙන් කිව්වා අර පන අදිද්දී. ඒක කියලා ඉවර වෙනකොට මුන්ද මැරුණානේ. හත් දුහේ දානේ දුන්නා. දැන් ගෙදර ඇඟට ආරූඪ වෙලා අඬනවා. බනට හාමුදුරු වැඩියා පෙනෙන්නේ නැල්ලු. මේ ජීවිතේ වරද්දාගත්ත මිනිස්සුන්ට මේ බුද්ධ කාලේ නෙවෙයිනේ බුදු පිළිමයක් පෙන්නලා දිව්‍ය ලෝකේ යවන්න බෑ අවසන් වෙලාවේ.
අවසන් වෙලාවේ කැසට් එක දාලා දිව්‍ය ලෝකේ යවන්න බෑ. එහෙනම් මේ පාපයෙන් මිදිල්ලක් කුසලයට පැමිණිල්ලක් කියලා එකක් ඕනේ නැහැ නේ. එහෙම පුළුවන්. ඊට පස්සේ මන් ළඟට තාත්තා කෙනෙක් පුතෙක් ගෙන්නගෙන ආවා. අවුරුදු 20ක් විතර පොඩි කොල්ලෙක්. පව් අහිංසක කොල්ලෙක්. පන්සල් එන්න කැමති නැහැ කියලා. උඹ ඇයි එන්නේ නැත්තේ පන්සල්? මට චෛත්‍ය පේන්නේ කුළු ගෙඩියෙන් ගහලා කඩපු එකක් වගේ කිව්වා. බෝධීන් වහන්සේ සම්පූර්ණයෙන්ම අතු රැහැපු කඳක් වගේ කිව්වා පේන්නේ. හාමුදුරුවෝ පේන්නේ බයිරෝ වගේ කිව්වා. ඒ කියන්නේ ළමයාගේ ඇඟේ ආත්ම භාවයක් ඉන්නවා, මරිච්ච ආත්ම භාවයක්. එයා මනුස්ස ලෝකේ තුනුරුවන්ට අගෞරව කරපු කෙනෙක්. එයා ළමයාගේ ඇඟේ ඉන්නේ. එයාට චෛත්‍ය පේන්නේ නැහැ, බෝධි පේන්නේ නැහැ, හාමුදුරුවෝ පේන්නේ නැහැ. එහෙමත් ලෝක තියෙනවා. දුවේ පුතේ ෆෝන් ටික උස්සගෙන ඉන්නේ නැතුන් ඔය ඇස් වලින් ඇස් පුරා සෑය දෙස බලපල්ලා. ඇස් පුරා බෝ සමිඳුන් දෙස බලපල්ලා. සංගරුවන වඩිනකොට ඇස් පුරා සංගරුවන දෙස බලපල්ලා. සමහර ආත්ම භාව තියෙනවා ඇහැට සෑයක් පේන්නේ නැහැ. තියෙන බෝධියම පේන්නේ නැහැ. වඩින සංගරුවනම පේන්නේ නැහැ. දැක්කද කර්මය? සිතෙන් වෙන අකුසල් තුනයි. අවිජ්ජා, ව්‍යාපාද, මිච්ඡා දිට්ඨි. අවිජ්ජා කියන්නේ දැඩි ලෝභය. ව්‍යාපාද කියන්නේ තරහ. මිච්ඡා දිට්ඨි කියන්නේ මිත්‍යා දෘෂ්ටිය. මොකද්ද මේ අවිජ්ජාව කියන්නේ? අනුන්ගේ දේවල් වලටත් ආසයි. අනේ අහවල් දේවල් මට තියෙන. අන්න අර වාගේ නෝනෙක් මට හිටියානම්. අර වාගේ මහත්තයෙක් මට හිටියානම් ඒකට අපේ මිනිහා ඔය ඉඩම් වලට ඉඩම් බදාගෙන නඩු හබ කියාගෙන ඔය අවිජ්ජාවටයි තියෙන්නේ. ඒව පින් කියලා අටමහා කුසල්ද නඩු කියන එක. ඊට පස්සේ ඊළඟ එක තමයි මේ තමන්ගේ දෙයටත් ආසයි. මම උදාහරණයක් දෙන්නම් ඒ තමයි මේ මම දන්න පුතෙක් ව්‍යාපාරයක් කළා මේ පොල්. ඒ කියන්නේ යා කට්ටියක් අරගෙන පොල් ඉඩම් වලට ගිහිල්ලා පොල් කඩලා ලොරිය පටවගෙන එතන එයාලට ගාන දීලා මෙයා ඇවිල්ලා හවස වැඩපොළට බාර දීලා එතනින් මෙයා මුදල් අරගෙන එනවා. මෙයා අතරමැදියෙක් විදිහට තමයි කරන්නේ පොල් බිස්නස් එක හොඳට කරගෙන ගියා. දවසක් මෙයා රෑ 2ට 3ට මට කෝල් එකක් ගත්තා. මං ඇහුවා ඇයි මේ මට කරදර කරන්නේ? නෑ ස්වාමීන් වහන්සේ කරදරයක්. මං ඇහුවා ඇයි මොකද්ද? අද මම පොල් කඩන්න ගියා පොඩි ඉඩමක කඩන්නත් බැරි වුණා. දෙපාරක් තුන් පාරක් වැටෙන්නක් ගියා කොල්ලෝ ටික. වෙලාවට දී ගන්න බැරි වුණා පොල් ටික. ඒ නිසා ගෙදර ගෙනල්ලා පොල් ටික බාලා ලොරියේ යවුවා. ස්වාමීන් වහන්සේ පොල් ගොඩින් ගෑනු කෙනෙක් කඩනවා ඇහෙනවනේ කිව්වා. මා සන්තක දේ ගෙනාවා කියලා. ආච්චි කෙනෙක් කඩනවා පොල් ගොඩින්. ඊට පස්සේ මගෙන් ඇහුවා මොනව කරන්නේ? මම දන්නේ නැහැ. මම ජීවිතේට අහලා නැහැ පොල් ගොඩින් ආච්චි කෙනෙක් කඩනවා කියලා. මං ගෝ දාපන් ඕක වටේට පිරිත් නූලක්. ඊරොතන පිරිත් නූලක් දැම්මා. දැන් සද්ද නැති වුණා. මගෙන් ඇහුවා දැන් මොකද්ද කරන්න ඕනේ? මං ගෝ දැන් බුදිය ගන්නilla. ඊට පස්සේ අර උදේ පාන්දරම අර පොල් ටික පැටෙව්වා අර වැඩවලට. අරුන්ද ජීවත් වෙලා ඉන්න කාලේ ඔන්න උන්දගේ ජීවිත කතාවට යනවා දැන් ඈ. මොන්ද ජීවත් වෙලා ඉන්න කාලේ පොයිද සිල් ගන්න උන්ද මේ උදේ පාන්දරම කහට ටිකක් බීපු ගාමම වත්ත වටේ යනවා. පොල් වැටිලාද කියලා බලන්න. දැන් බන දාගෙන අහගෙන ඉන්නවා. දඩාස් ගාලා පොල් ගෙඩියක් වැටෙනවා එනවා. බන්න නවත්තනවා. පොල් ගෙඩිය හොයාගෙන යනවා. ඊවස් ගෙදර හරියට රණ්ඩු. ඔන්න ලිඳ ළඟ පොල් ගෙඩියක් වැටුණා. ඕක හොරු ගන්න පුළුවන්. ඔවා පුරුද්දට යනවා මිනිස්සු ගත්තොත් තොපිට කිසි අගයක් නැහැ. මන් නැති කාලෙක මේවා නිකන් කැලෑ වෙලා යයි. ආච්චි කියනවා. මුන්ද මැරිලා ඉපදුනානි පොල්වත් එම. අන්න නැඹුරු වෙලා තිබ්බදී දැන් මට කියන්නකොට මෙන්න මේක තමන්ගේ පොල්වත්තේ ඇවිදින එක වරදක්ද? තමන්ගේ වත්තේ පොල් ගස් ගැන මේ විමසිල්ලෙන් ඉන්න එක වරදක්ද? තමන්ගේ වත්තේ පොල් ගෙඩියක් වැටුනම ඒක හොරු ගන්න නැතුව පරිස්සම් කරන එක වරදක්ද? මොකද්ද වැරද්ද මෙතන? පෙරේතකම.
අන්න අවිජ්ජා ලෝභේ ඉක්මවා ගියා. දැඩි ලෝභයටපත් වුණා. එතකොට මම අහලා තියෙනවා බණ පොතේ රුක් දෙවිවරු ගැන කියනවා. ඒ වෘක්ෂ දේවතාවෝ අරක් ගත්ත ගහ කපනකොට අතු එහෙම ඒ දෙවියන්ගේ අතපය කැපෙනවා කියනවා. ඒ දරුවන්ගේ ඇඟට වදිනවා කියනවා පීපාරව. ඒ කියන්නේ වෘක්ෂ දෙවිවරු අරක් ගත්ත ගස් කපන්න හොඳ නැත්තේ. ඒකට හේතුව ඒ දෙවියාගේ ජීවිතේ බද්ධ වෙලා තියෙනවා. ගහත් එක්ක. එතකොට ඔය යంత్ర මන්ත්‍ර කරන මිනිස්සු රූපේ අඹලා රූපේ කපලා ඒකට අර සතුරා හෝ කවුරු හරි ආරෝපණය කරලා මතුරුලා ඒකට කටු ගහනකොට අරින් ලෙඩට ලෙඩ වෙනවා. තැන් දෙකක වෙන්නේ නමුත් මෙහින් කරන සිද්ධිය අරයට බලපානවා. අපි ගොඩක් ආදරෙන් ඉන්න අපි හිතවත් කෙනෙකුට කවුරු හරි එකපාරම පතස් ගාලා කනට ගැහුවොත් අපිට ගැහුවා වගේ දැනෙනවා. අපි එක මොකක් හරි දෙයකින් බද්ධ වෙලා අන්න ඔය වගේ පොල් ගෙඩියට පෙරේත වෙලා ඉපදිච්ච ඔය ආච්චිගේ ජීවිතේ පොල් ගෙඩියත් එක්ක බද්ධ වෙලා තියෙනවා. එතකොට ඔක වැඩපලට ගෙනියලා පොල් ගෙඩිය ලෙලි ගහනකොට අපිට පොල් ගෙඩිය ලෙලි ගහවනවා පෙනුනට අරුන්දගේ ආත්ම භාවය ලෙලි ගහනවා. ඔන්න කර්ම විපාක. මෙහෙත් ඉන්නවා දන්නේ ආච්චිලා පොල් ගස් වටේ කරගෙන. අභිජ්ජා. තව අභිජ්ජාවක් කියන්නම්. මම බණකට යන්න ලැහැත් වෙනකොට අවුරුදු 60 පැනපු වයසක අම්මා කෙනෙක් ඇවිල්ලා කිව්වා අනේ හාමුදුරනේ ඔබ අස්සිතේ කතා මං කිව්වා අනේ අම්මා මම බණකට යන්න හදන්නේ. නෑ ස්වාමීන් වහන්සේ අනේ මං ගුරු උපදේශිකාවක් කිව්වා. මං ඊට පස්සේ නැවතුණා. ගුරු උපදේශිකාවක් කියන්නේ ළමයින්ගේ ජීවිතයට ආලෝකය දීලා ගුරුවරුන්ට උපදේශ දුන්න ගුරු අම්මා කෙනෙක්නේ. මම ගුරුවරුන්ට ගරු කරනවා. මං යන බණ නතර කරලා ඉඳගත්ත පුටුවේ. මං ඇහුවේ අම්මා ඇයි කියලා. අනේ ස්වාමීන් වහන්සේ ලොකු ප්‍රශ්නයක්. මං ඇහුවා මොකද්ද? අපේ මිනිස්සයාට වෙන සම්බන්ධයක් තියෙනවා කියලා. මං කිව්වා ඔයාගේ මහත්තයාට වයස කීයද? 75යි කිව්වා. මං කිව්වා අම්මට වයස කීයද? 65යි කිව්වා. මහත්තයාට වෙන සම්බන්ධයක් තියෙනවා කියලා කොහොමද අම්මා දන්නේ? මං හොරෙන් මහත්තයා ගෙදර නැති එකේ WhatsApp චෙක් කළාලු. ඒකේ තියෙනවලු රත්තරන් කියලා. මං කිව්වා අම්මා මේ අවුරුදු 65යි වලපොයයි ගොඩපයයි මිනිහා වැඩේ කැරකි ඉන්න එපා. අවුරුදු 65ක් හදාගන්න බැරි මිනිස්සයා මේ මරණය පිනිපෙනි කොහොම හදාගන්නද? අනිතක ඔයාට ඔක මිස් අන්ඩර්ස්ටෑන්ඩ් එකක් වෙන්න පුළුවන්. වැරදි විදිහට ඔයා තේරුම් අරන් වෙන්නත් පුළුවන්. අපිට ඒක පාරසිකව මේක කියන්නත් බෑ. එයත් එක්ක නෑ මායි දුව එකතු වෙලායි ෆෝන් එක චෙක් කළේ කිව්වා. මං කිව්වා අනේ අම්මා ඔයා අර ළමයිට උගන්වපුව මතක් කරන්න. ඔයා නිසා ළමයි දොස්තරලා වෙලා ඇති. ඉංජිනේරුවෝ වෙලා ඇති. ඔයාගේ ළමයි මහාන වෙලා ඇති. ඔයාගේ ඉගෙන ගත්තා. ඒව හිතලා සතුටු වෙන්න මං ගුරුවරයෙක් විදිහට මේවා කළා කියලා. ඒ වුණාට ඉතින් අපේ මහත්තයා කියනවා. මං කිව්වා මහත්තයා අතාරින්න කමක් නැද්ද හඳුන්නේ කිව්වා. මං කොහොමන්නේ ඔක ඉතින් අතාරින්න. ඉතින් උපදෙස් ටිකක් දීලා වුන් දැන් මොනවා කරගත්තද දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මිනිස්සෙකුට තව මිනිස්සෙකුට පින් තියනවාද කියලා හොයාගන්න ඕනේ නම් එක ක්‍රමයක් තියෙනවා කිව්වා. බණ කියනකොට සවන් යොමාගෙන බණ අහනවා නම් ඒ මිනිස්සයා තුල පින් තියෙනවා කියලා. ඔබ සවන් යොමු කරගෙන බණ ඇසුවා. තම තමන්ගේ වැරදි අඩුපාඩු එක එක අලකලංච ඔය හිතවල ඇති. දුක් වෙන්න එපා. හැදෙන්න ඔයාලට පින් තියෙනවා. බුදුබණ පද අහලා හැදෙන්න. ධර්මයේ අසන්නට පැමිණි මේ චූටි දූල පුතාලා කවුරුත් කරදර කළේ නැහැ. තරුණ දූල පුතාලා අම්මලා තාත්තලා වැඩිහිටි අය ඔයාලා ගොඩාක් සතුටින් බුදුරජාණන් වහන්සේගේ ධර්මයට සවන් දුන්න සාගරයේ ගොඩබිම වසන දේවතාවෝ පින් අනුමෝදන් වේවා. ඔබගේ ඉෂ්ඨකාමී දෙවියෝ පින් අනුමෝදන් වේවා. නාලෝ නාග පිරිසද පින් අනුමෝදන් වේවා. දෙවියන් බඹුන් නාගයන් මේ පින් අනුමෝදන් වී මේ බුද්ධ ශාසනයත් මේ සියලු දෙනාත් ආරක්ෂා කරත්වා. ලහිරු පුතාගේ පවුලේ ඒ දුවගේ පවුලේ මිය පරලෝකී සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේ මේ විහාර પરම්පරාවේ අපවත් වී වදාළ සියලු තෙරුන් වහන්සේලාට
පින් අනුමෝදන් වේවා. ඔබ කවුරුත් නම් මිය පරලෝකීය ඥාතීන්ට මේ පින් අනුමෝදන් වී පරලෝ සැපේම වේවා කියලා සාදු කියනවා. මාහට ධර්ම විනය උගන්වන මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය කල්යාණ මිත්‍ර අපගේ ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් බලයෙන් නිදුක් නිරෝගී දිගාසිරි සම්පත් වේවා ධර්මයේම අවබෝධ කරත්වා. ඒ වගේ මේ පින්කමට ඊටමත් සදහසිතින් ආශිර්වාද කරන ශ්‍රී පුෂ්පාරාම පිරිවෙන් විහාරස්ථානයේ විහාරාධිපති තෙම්පත් අවසරයි එළමල් දෙනියේ ඉන්දරතන නායක ස්වාමි පාදයන්න් වහන්සේට අවසරයි පූජනීය යටිගල ඥානසිරි අපේ නායක ස්වාමින් වහන්සේට ඒ වගේම මෙතෙක් වෙලා ධර්මයේ ශ්‍රවණය කරපු අපේ පොඩි ස්වාමීන් වහන්සේලා ගරුතර මහා සංඝරත්නයට මේ පින් බලෙන් ස්වාමීන් වහන්සේලාගේ පැවිදි ජීවිතය සාර්ථක වේවා ගුණෙන් නුවණින් සසුම්බරෙන් පිරේවා ස්වාමීන් වහන්සේලාගේ ශාසන ජීවිතේ මල්ඵල ගැන්වේවා ස්වාමීන් වහන්සේලාට ධර්මය අවබෝධ කරන්න මේ පින් හේතු වාසනාම වේවා. ඒ වගේම මේ රැස්වන සියලු පින් නැවතත් සිහි කරනවා 12 වෙනි විවාහ සංවත්සරයේ යෙදුන ලංකා විදුලි බල මණ්ඩලයේ විදුලි ඉංජිනේරු HV ලහිරු හසරංග මහත්මයා සුමුදු විජේසිංහ මහත්මිය ඒ වගේම දූලා දෙන්න ඒ වගේම දෙමව්පියන් මේ දෙපාර්ශවයේම පවුලේ ඥාතීන්ට ඒ වගේම මේ පින්කමට ගොඩාක් හිතවතුන් පුතාට උදව් කරන්න ඇති කියලා අපිට හිතෙනවා. ඒ උදව් උපකාර කරපු සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වේවා. පිනෙන් පිරුණ කුසලෙන් පිරුණ ධර්මයෙන් පෝෂණය වෙච්ච යහපත් ජීවිතයක් නිවන කරා සුගතිය කරා යන ජීවිතයක් එයත්න්ට ලැබේවා. දුකෙන් නිදහස් වෙන්න මේ පින් හේතු වාසනා වේවා. ඒ වගේම පින් දෙනවා ස්වාමීන් වහන්සේට අප උපස්ථාන කරන දරුවන්ටත් මේ පින් අනුමෝදන් වේවා කියලා පින් අනුමෝදන් වේවා. ඉතින් ඔයාලා සියලු දෙනාගේ ජීවිතේ දුක් කරදර දුරු වේවා. අඩුපාඩු වැරදි හදාගන්න ශක්තිය ලැබේවා. ඔබටත් මටත්. ඒ මහා මුනිවරු නිවි සැනසී පැමිණේ වැඩිය වදාලා නිත්‍ය මංගල පරම සුන්දර අමාමා නිවන ඒ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න වාසනාව ලැබේවා. සියලු දෙවි දේවතාවෝද සියලු සත්වයෝද මිතුරෝද සතුරෝද සියලු දෙනා සුවපත් වේවා. මේ පින් අනුමෝදන් වෙලා සියලු දෙනා සැපවත් වේවා කියලා මේ ලෝක සත්වයාට අපි ශාන්තිය පතුරවමු. මේ බෝසෙවනේ සෑමලුවේ බුදුබණ පහද අහලා හිත සැනසුන වෙලාවේ කරණීය මෙත්ත සූත්‍රයෙන් පිරිත් ටිකක් කියලා ලෝක සත්වයා සුවපත් වේවා කියලා පතමු. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමෙච්ච සක්කෝ උජුච සූජුච සුවචෝ චස්ස මුදු අනතිමානි සන්තුස්ස කෝච සුබරෝච අප්පකිච්චෝච සල්ලවක බුද්ධි සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්දෝ නච කුද්දං සමාචරේ කිංචි ඒන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යං සුඛිනෝ ආකේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා ඒකේචි පාන භූතන්ති තසාවා තාවරාවා අනවශේෂා දීගාවායේ මහන්තාවා මජ්ජිමාරස්ස කානුකතුලා දිට්ඨාවායේව අද්දිට්ඨායේච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේ සීවා සම්බේ සත්තා භවන්තු නපරෝ පරන්නිකුද්බේත නාති මඤ්ඤේත කත්තචිනං කංචි භ්‍යාරෝසනා පටිග සංඥානාඤ්ඤ මඤ්ඤස්ස මාතා යථානියං පුත්තං ආයුසායේක පුත්ත මනුරක්ඛේ වම්පි සබ්බ භූතේසු මාන සම්භාවී අපරිමාණං මිත්තංච සබ්බ ලෝකස්මින් මාන සම්භාවී අපරිමාණං උද්දං අදෝච තිරියංච අසම්බාධං අවීරං අසපත්තං තිට්ඨං චරන්නි සින්නෝ ආසයානෝ ආයවතස්ස
ඊතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනේයගේ දන්නහි ජාතු ගම්බසෙයම් පුනරේති තී ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ තං සමාගමෝ හෝතු යාව ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සම්බ දුක්ඛා පමුංචතු කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ බන් භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සන්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ පටිපන්න අනුත්තර සාදු ඔබට සිත පතනවා අභිවාදන සීලිස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු සුපත් වේවා සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං පින්වත් සිල් මෑණිවරුත් වැඩ ඉඳලා තියෙනවා. ඉතින් අපි මෙතෙක් රැස් කරගත්තු පින් මේ සිල් මෑණිවරුන්ට සංසාර දුකින් නිදහස් වෙන්න හේතු වාසනා වේවා. පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදී තේරාණං ආගතං පටිපාටියා සන්දා සීල දයා